හරි. අර එදා ෆියර් ඇපීල් එකේ එතන අතාරපු පාර්ට් එක එකටම කරලා ඊට පස්සේ සේල්ස් ප්‍රොමෝෂන්ස් වලට යමු. මේකේ ෆියර් ඇපීල් එකත් එක්කම තමා ෆියර් ඇපීල් එකේ පාර්ට් එකක් තමා බිහේවියරල් රෙස්පොන්ස් මොඩල් එක කියන්නේ. ෆියර් ඇපීල් එක කියන්නේ මොකක්ද කියන එක දන්නවනේ දැන් කට්ටියම. ඒ කියන්නේ මිනිස්සුන් තුළ මොකක් හරි දෙයක් සම්බන්ධයෙන් පොඩි අර තැති ගැන්මක් ඇති කරලා ෆියර් එකක් ඇති කරලා ඇඩ්වර්ටයිස්මන්ට් එක දානවා. එතකොට ඒකට අපි කියනවා ෆියර් ඇපීල් එක කියලා. ඒක සාමාන්‍යයෙන් ගොඩාක් ඇඩ්වර්ටයිස්මන්ට්ස් වල ෆියර් ඇපීල් එක තමයි පාවිච්චි කරන්නේ. එතකොට උදාහරණයක් කියන්න ඇති මේකෙදී අපි මේ behavioral response model එක කියලා මොඩල් එකක් තියෙනවා. ඒකෙන් කතා කරනවා කොහොමද මේ මිනිස්සුන්ට අර මේ ෆියර් ඇපීල් එක කියන එක ක්‍රියාත්මක වෙන්නේ කියලා. ඒක මේ ෆියර් ඇපීල් එක කොහොමද වැඩ කරන්නේ කියන එක ඒ මොඩල් එකේ පැහැදිලි කරනවා. හරිද? එතකොට අපි ඒක ගැන කතා කරන්න කලින් මේකේ තියෙන අර කීවර්ඩ්ස් ටික මොනවාද කියලා බලමු. හරිද? එතකොට මේකේ පොඩක් පහළට යමු. කවඩි පහළට යමු. හරි. මම ඕක ඔයාලා බලා ගන්න මේකේ දැන් ඔය තියෙන ඕකේ තියෙන වචන තමා දැන් මේ කතා කරනවා. ඕකේ තියෙන එක එක කීවර්ඩ්ස් ටික තමා විස්තර කරන්නේ. ඊට පස්සේ අපි බලමු කොහොමද යන්නේ කියලා. ඕකේ එකටම යනවානේ severity, vulnerability, ඊට පස්සේ self efficacy, response efficacy කිය එකටම බලමු මොකද්ද මේ severity and vulnerability කියලා. severity severe කියලා කියන්නේ මොකක් හරි දෙයක් අපි severe කියලා කියන්නේ නිකන් බලවත් නිකන් බලපතලයි වගේනේ. severe case එකක් කියලා අපි කියන්නේ අන්න ඒ වගේ. එතකොට level of consequences මොකක් හරි දෙයක් මොකක් consequence එකක් කියන්නේ ප්‍රතිඵලයක් ඇති වෙන්න තියෙන බලවත් භාවය. ඒකේ තියෙන බලපෑම වැඩිකම severity එකෙන් කියන්නේ. vulnerability කියලා කියන්නේ ඒ වගේ සිද්ධියක් ඇතිවීමේ තියෙන හැකියාව. ඒකේ තියෙන මේ සඵලත්වය vulnerability. හරිද? severe fear එකක් ඇතිවීමට තියෙන chance එක කොච්චරක්ද කියන එක තමයි vulnerability එකේදී උතන කතා කරන්නේ. severe එකක් කියන්නේ මොකක් හරි බරපතල දෙයක්. අපි හිතමුකෝ. එතකොට ඒක තමයි severity. vulnerability කියලා කියන්නේ මොකක් හරි severe fear එකක් එහෙම නැත්නම් මොකක් හරි සිද්ධියක් ඇතිවීමට තියෙන chance එක වැඩිද කියන කාරණේ තමයි vulnerability කියන එකෙන් කතා වෙන්නේ. එතකොට probability of event occurring probability කියන්නේ හැකියාව. ඊළඟට response efficacy කියලා කියන්නේ likelihood that a change in behavior or action will result in desirable positive consequences. response එකක් කියලා කියන්නේ දැන් හිතන්න මොකක් හරි ad එකක් දාලා free app එකකින් දැම්මට පස්සේ මිනිස්සු ඒ ad එක දැකලා ඒකට response කරයිද? positive විදිහට response කරයිද? හරිද? එක්ක මිනිස්සු තමන්ගේ දිනදා තිබ්බ දිනචර්යාව වෙනස් කරගෙන මේ ඇපීල් එක නිසා මොකක් හරි positive consequences එකක් මේ positive response එකක් දෙයිද කියන කාරණේ තමයි response efficacy. නමේම තියෙනවා response කරන්න කියන්නේ මොකක් හරි දෙයක් response කරනවා කියන ප්‍රතිචාර දක්වීමේ සඵලත්වය. response efficacy. එක්ක භාණ්ඩයක් මිලදී ගන්න වෙන්න පුළුවන් නැත්නම් මිල විමසන්න වෙන්න පුළුවන්. වෙබ්සයිට් එකට ගිහලා ඩීටේල්ස් හොයනවා වෙන්න පුළුවන්. එහෙම. එතකොට ඕක තව self efficacy කියලා එකක් තියෙනවා. self efficacy කියලා කියන්නේ is a confidence that a person has in his own ability to engage in the certain action or desirable behavior. ඒ කියන්නේ consumer කොච්චර confidence එකක් තියෙනවද self efficacy. confidence එකක් තියෙනවද එයාගේ තිබ්බ ඒ මොකක් හරි චර්යාව වෙනස් කරගන්න. දැන් මෙහෙම නිකන් උදාහරණයක් ගමු ඔය හතරම ගැන කතා කරන්න. ඉන්න. ඕකේ තව words තියෙනවනේ මම ඒවා ටිකක් කියලාම උදාහරණයක් එක්ක යන්නම්. හරි intrinsic reward extrinsic reward ටික ඒක පස්සේ කතා කරමු. හරි. මෙහෙම හිතන්න.
ඩියෝඩ්‍රන්ට් ඇඩ් එකම ගමු. ඩියෝඩ්‍රන්ට් ඇඩ් එක දානකොට අපි හිතමු අපි එළියට යනකොට ඩියෝඩ්‍රන්ට් පාවිච්චි කරන්නේ නැතිව ඔහේ දාඩිය පෙරාගෙන යනවා. හරිද? එතකොට ඇඩ් එකේ පෙන්නනවා එහෙම ගියාම වටේ පිටේ ඉන්න මිනිසුන්ට ඉන්න බෑ ගඳයි. එහෙම කේස් එකක් පෙන්නනවා. එතකොට එහෙන සිවියර් කේස් එකක් විදිහට දැන් ඕක දෙනවා. ළඟින් කාටවත් යන්නේ නැහැ. මිනිසුන් හය වහගෙන යනවා. කවුරුත් ලඟ වෙන්නේ නැහැ. ඔන්න සිවියර් කේස් එකක් වෙනවා. ඊට පස්සේ මනුස්ස බලන් ඉන්න මිනිස්සු බලනවා ඔගේ වල්නරබිලිටි එක කොහොමද? ඒ කියන්නේ ඔය වගේ දැම්ම මම ඩියෝඩ්‍රන්ට් පාවිච්චි කරන්නේ නැතිව එළියට ගියොතින් ඕක ඔහොම මිනිස්සු මංගාවින් ඈත් වෙලා යන්න නහය වහගෙන යන්න එහෙම වෙන්න පුළුවන් හැකියාව කොච්චරක් දුරට වැඩිද අඩුද කියන එක වල්නරබිලිටි එක කොච්චරක්ද කියන එක බලනවා. දැන් හිතන්න සමහර කෙනෙක් ඉන්න පුළුවන් ඩියෝඩ්‍රන්ට් පාවිච්චි කරන්න ඕනේ නැහැ. එච්චර දාඩිය දාන්න නැති කෙනෙක් ඉන්න පුළුවන්. එයාට ඒක ඩියෝඩ්‍රන්ට් එකක් පාවිච්චි කරන්න නැතුව එළියට ගියා කියන එක ප්‍රශ්නයක් නැහැ. හැබැයි සමහරව ඉන්නවා ගොඩාක් දාඩිය දානවා. එතකොට අමාරුයි. එතකොට ගඳයි. ඒ හින්දා එතකොට එයාට වල්නරබිලිටි එක වැඩි. ඊළඟට self efficacy. දැන් සමහර කෙනෙක් ඉන්න පුළුවන් මේ මට වැඩක් නැහැ මේ ඔය කොච්චර ඇඩ්වර්ටයිස්මන්ට් දැම්මම මම නම් ඩියෝඩ්‍රන්ට් පාවිච්චි කරන්නේ නැහැ බොරුවට වට සල්ලි වේදම් කරන්නේ මේ යන විදිහටම යනවා කියලා. ඒතර එයාට කොන්ෆිඩන්ස් එකක් නැහැ. එයාගේ කලින් තිබ්බ බිහේවියර් එක වෙනස් කරගන්න. එතකොට එයාගේ self efficacy එක නැහැ අඩුයි. එතකොට behavior change එකක් වෙන්න නම් එයාට හිතෙන්න ඕනේ self efficacy එකක් කියන්නේ is the confidence that person has කියන්නේ මිනිහෙක්ට ඒ ඇඩ්වර්ටයිස්මන්ට් එක බලලා self efficacy එකක් තියෙනවා නම් ඒ කියන්නේ යාට confidence එකක් තියෙනවා මම මේ කරගෙන ආව behavior එක වෙනස් කරගන්න. එක්කෝ ඒ කියන්නේ මෙහෙම හරි මම මේ කලින් මෙහෙම මේ ඩියෝඩ්‍රන්ට් යූස් කරේ නැහැනේ. හරි එහෙනම් මේ මෙහෙම සිද්ධියක් වෙනවනේ. මට කොන්ෆිඩන්ස් එකක් තියෙනවා. මම මේ ඩියෝඩ්‍රන්ට් පාවිච්චි කරලා එළියට යනවා කියලා එයාගේ බිහේවියර් එක වෙනස් කරගන්න යාට හැකියාවක් තියෙනවා. සමහරු ඉන්නවනේ එහෙම කරන්නේ නැහැ ඕන දෙයක් වෙන්න කියලා. එතකොට මේකේ කතා කරන්නේ මේ කොන්ෆිඩන්ස් එක ගැන self efficacy. response efficacy එකේදී තව දුරටත් එයා බිහේවියර් එක වෙනස් කරගත්තු හින්දා එයා යනවා අවුට්ලට් එකට ගිහිල්ලා භාණ්ඩය මිලදී ගන්න ඕන පොසිටිව් කන්සික්වන්ස් එකක්. ඒක තමයි ඔය key points අතරින් වෙන්නේ කරන්නේ. ඊළඟට අපි තව දුරටත් ඕකේ තියෙන වචන වර්ගයක් intrinsic and extrinsic reward. intrinsic reward එකක් කියලා කියන්නේ අපිට හම්බෙන internal satisfaction එක. emotionally මම ඩියෝඩ්‍රන්ට් එක ගාගෙන ගියොත් මට කොයි වගේ දැනෙද? internally අපිට intrinsic කියන වචනේම තියෙනවනේ. internal satisfaction එකක්. හොඳද? එතකොට extrinsic එකක් reward එකක් කියන්නේ පිටතට පේන දේ. is the value that the event or reward received. අපි ඩියෝඩ්‍රන්ට් එක ගත්තට පස්සේ සමහරවිට මිනිස්සු ෂාවයාගව හරි සුවඳයි. අර එහෙම කියයි වගේ යාට පිටතට පේන දෙයක් මොකක් හරි අන්න ඩියෝඩ්‍රන්ට් එකම නෙමෙයි වෙන ඕන උදාහරණයක් අරගෙන බලන්න. එතකොට ඒකේ extrinsic reward එක. ඒ වචන ටික දෙක පැහැදිලි කියලා මම හිතනවා. intrinsic කියන්නේ අපිට emotionally එක පේන්නේ නැහැ. අපිට දැනෙන දේ. එළියට පේන එක තමයි extrinsic reward එක වෙන්නේ. එතකොට මේ ඔකේ තව තියෙනවා response cost එක කියලා එක. ඒක තමයි අපි මොකක් හරි ওই intrinsic reward එක නැත්නම් intrinsic එක extrinsic එකයි දෙකම ගන්න අපිට monetary වශයෙන් මූල්‍යමය වශයෙන් වැය කරන්න වෙන ප්‍රමාණයට අපි කියන cost එක response cost එක කියන්නේ අපි behavior එක වෙනස් කරගෙන ඒ භාණ්ඩය මිලදී ගන්න මම දන්නවා මම මේ deodorant එක ගත්තොත් මට හරි satisfied වෙයි මම සතුටු වෙයි මගව සුවඳ ගහයි කියලා හිතලා මම ගන්නවා. එතකොට මම ඒක ගන්න රුපියල් 200ක් වියදම් කරනවා. එතකොට ඒක තමයි response cost එක. ඒ වගේ. දැන් අපි උදාහරණයක් දාලා ආපහු බලාගෙන යමු කොහොමද මේක වෙන්නේ කියලා. එතකොට මේ behavioral මම මේක key points එකයි දැන් කිව්වේ. අපි බලමු කොහොමද ඒක වෙන්නේ කියලා. ඒතර behavioral response model එකේදී සිද්ධ වෙන්නේ මේ fear appeal එක වැඩ කරන්නේ කොහොමද කියන එක පැහැදිලි කරන එක. එකටම අපි මෙතනින් මෙහෙම ගමු. මෙතනින් පටන් ගන්න තැනක් හිතා ගන්න බෑ. හරි negative behavior incident එක අපි හිතමු advertisement එකක් කියන දැන් deodorant එක නැතුව වෙන එකක් ගමුකෝ අපි ගමු sun cream advertisement එකක්. ඕක reading material එකේ තිබ්බා මට මතක හැටියට sun cream advertisement එකක් දානවා. හරිද sun cream advertisement එකේ කියනවා ඔයා තරුණ ළමෙක් මේ ඔයා මේ sun cream ගන්න නැතුව beach එකේ මේ සෙල්ලම් කරන්න ගියොත් ඔයාගේ හැම කළු වෙනවා ආයි කියන්නේ හොඳටම කළු වෙනවා කියලා කියනවා. හොඳද? එතකොට ඔන්න නෙගටිව් බිහේවියර් නෙගටිව් ඉන්සිඩන්ට් එකක් ඔන්න සිද්ධ වෙනවා.
ඕක බලන් ඉන්න ඔඩියන්ස් එක කල්පනා කරනවා මේකේ සිවියරිටි එක කොහොමද? සිවියරිටි එක වැඩි. ඒ කියන්නේ මෙහෙම විතර මිනිස්සු බය වෙනවා ඔබ මම සන් ක්‍රීම් ගන්න තු බීච් යන්න බෑ. ඊට පස්සේ ඒක වල්නරබිලිටි එක ඊට පස්සේ කල්පනා කරනවා මෙහෙම ගියොතින් අනිවාර්යයෙන්ම මම එක දවසක් සන් ක්‍රීම් ගන්න නැතුව බීච් එකට ගියොතින් මගේ හැම මේ කියන විදිහටම කළු වෙයිද? මෙහෙම වෙන්න පුළුවන්. දැන් ඔය පහල කතා කරනවා නෑ. වල්නරබිලිටි කියන එක අපි ඇඩ්වර්ටයිස්මන්ට් එක හදනකොට අනවශ්‍ය විදිහට මිනිස්සුන්ට මේ කියන්න හොඳ නැහැ. ඔයා කහම කට්ට කළු වෙයි කියලා. එහෙම වෙන්නේ නැහැනේ. බීච් ගියාට මේ සන් ක්‍රීම් ගන්න නැතුව. ඒ නිසා ඒක මධ්‍යස්ථ විදිහකට කියන්න ඕන. මගේ හැම කළුයි වල්නරබිලිටි. විතර මම ගියොතින් මගේ හැම කළුයි හරි. ඒක වල්න. එතකොට ඒ වගේ එකක් වෙයි මේ හැකියාවක් තියෙනවා. සුදු කෙනෙක්ට. එතකොට ඔන්න නෙගටිව් කොන්සිකුවන්ස් එකක් ඇති වෙන්න පුළුවන් මේක. ඒතකොට මනුස්සයට තේරෙනවා මම සන් ක්‍රීම් ගන්න නැතුව ගියොතින් හරි මේ දෙකම හරි සිවියරිටි එකකුත් තියෙනවා. ඒක ඇතිවීමේ හැකියාවකුත් තියෙනවා. නෙගටිව් කොන්සිකුවන්ස් එකක්. එතකොට ඊළඟට මේ නෙගටිව් ඉන්සිඩන්ට් එක හින්දා ඒ කියන්නේ ඇඩ් එකේ පෙන්නන්නේ ක්‍රීම් ගන්න නැතුව බීච් ගියොත් කියලානේ. සෙල්ෆ් එෆිකසි එකක් තියෙනවද? මට සල්ලි වියදම් කරලා මම හැමදාම යන්නේ මේ කියන්නේ මම යන්න හිතාගෙන ඉන්නේ සන් ක්‍රීම් ගන්න නැතිව මට කොන්ෆිඩන්ස් එකක් තියනවද? මට විශ්වාසයක් තියනවද? මේක වෙනස් කරන්න. මගේ බිහේවියර් එක වෙනස් කරන්න. ඒකනේ අපි සෙල්ෆ් එෆිකසි කියලා කිව්වේ. එක්කෝ මම මේ ඇඩ් එකේ තියෙන එක ගණන් ගන්නේ නැතිව ඔහේ මේ කියන්නේ ඇඩ් එක පවර්ෆුල් නැත්නම් පුළුවන් මේ බිහේවියර් එක වෙනස් කරන්න නැතුව ඔහේ යන්න. එක්කෝ මේ ඇඩ් එක නිසා මට සෙල්ෆ් එෆිකසි එකක් ඇති වෙනවද? කොන්ෆිඩන්ස් එකක් ඇති වෙනවද? මම මේ සන් ක්‍රීම් යූස් කරනවා කියලා. ඔන්න සෙල්ෆ් එෆිකසි එකක් වෙනවා. ඔන්න බිහේවියරල් චේන්ජ් එක ඇති වෙනවා. බිහේවියරල් චේන්ජ් ඔෆ් ඇක්ෂන්. ඊට පස්සේ රෙස්පොන්ස් කරනවා. මම ගිහිල්ලා බීච් යන්න කලින් මොකක් හරි ෆැන්සි ෂොප් එකකට ගිහිල්ලා ක්‍රීම් එක ගන්නවා. සන් ක්‍රීම් එක ගන්නවා. ඔන්න මිලදී ගැනීම පොසිටිව් කොන්සිකුවන්ස් එක. ඕකට බලපානවා බිහේවියර් චේන්ජ් ඔෆ් ඇක්ෂන් එකට උඩින් තියෙන රෙස්පොන්ස් කොස්ට් එක. එතකොට අපි ගන්න නම් අපිට සල්ලි වියදම් කරන්න සිද්ධ වෙනවා. සල්ලි වියදම් කරාට පස්සේ ඔයා ගත්තට පස්සේ ඔයාට ඒකෙන් ඉන්ට්‍රින්සික් and එක්ස්ට්‍රින්සික් රිවෝඩ් එකක් හම්බ වෙනවා. ඔයා ඒක ගාගෙන ගියාට පස්සේ ඔයාගේ හැම කළු වෙන්නේ නැති වෙනවා. ඒ විතරක් නෙමෙයි ඊට පස්සේ ඔයාට යාළුවෝත් කියයි ෂා ඔයා මෙච්චරලා බීච් එකේ සෙල්ලම් කරලත් ඔයාගේ හැම කළු වෙලත් නැහැ නේ කියලා. අන්න ඒ වගේ එක්ස්ට්‍රින්සික් රිවෝඩ් එකකුත් හම්බ වෙන්න පුළුවන්. ඕක තමයි සාමාන්‍ය behavioral response model එක. ඕනම ඇඩ්වර්ටයිස්මන්ට් එකකට දාලා මේක බලන්න ඔයගොල්ලෝ නිකන් බලන්න මේ කතාව ඇත්තද කියලා. fear appeal තියෙන එකකට දාලා බලන්න ඕක ඇත්තද කියලා. ඕක අනවශ්‍ය විදිහට අපි හිතමුකෝ severity එක හෙන්න වැඩි කරලා severity එක වැඩි කරලා vulnerability එකත් අනවශ්‍ය විදිහට වැඩි කරලා. ඒ කියන්නේ මිනිහෙක්ට බලපු ගමන්ම මේ තේරෙනවා මේකම වෙන්න බැහැනේ කියලා. මම දැක්කා මේ රෙඩි මැටීරියල් එකක තියෙනවා සන් ක්‍රීම් ගන්න නැතිව මේ බීච් ගියොතින් මොනවාද හැම අවුරුදු 70ක විතර මිනිස්සෙක්ගේ ගානට රැලි වැටෙනවා කියලා. එතකොට මිනිහෙක්ට තේරෙනවා මෙහෙම වෙන්න විදිහක් නැහැනේ කියලා. අන්න ඒ වගේ එහෙම ඇඩ්ස් හදන්නේ නැතුව එක ගානකට මිනිහෙක්ට අර ඔප්පු කරලා පෙන්වන්න පුළුවන් ප්‍රමාණයට වල්නරබිලිටි එක තියාගෙන කරන්න ඕනේ කියලා තමයි කියන්නේ. එතකොට ඇපීල් එකේ ස්ට්‍රෙන්ත් එක ලෝ වුණොත් මම අර කිව්වේ කතාවම තමයි අනවශ්‍ය විදිහට ලෝ වුණොත් ඇපීල් එකේ ස්ට්‍රෙන්ත් එක අනවශ්‍ය විදිහට ලෝ වුණොත් ඒක මිනිස්සුන්ට නොටිස් වෙන්නේ නැහැ. අනවශ්‍ය විදිහට ලෝ වුණොත් ඒක මිනිස්සුන්ට නොටිස් වෙන්නේ නැහැ. අනවශ්‍ය විදිහට වැඩි වුණොත් අර මං කිව්වේ 70 මිනිස්සෙක්ගේ වගේ හැම රැලි වැටෙනවායි කියලා. එහෙම වුණොත් මිනිස්සු දන්නවා මේක බොරුවක් කියලා. එතකොට ඉග්නෝර් කරලා තියෙනවා. අයින් කරලා දානවා. මේ මොන බොරුවක්ද කියලා. මොඩරේට් ලෙවල් එකේ තියෙනවා නම් මොකද කරන්නේ? මිනිස්සු පිළිගන්නවා. අනවශ්‍ය විදිහට කරන්න හොඳත් නැහැ. අඩු කරන්න හොඳත් නැහැ. ඒකට මිනිස්සු පිළිගන්නේ නැහැ. මේක අපිට එච්චර වැදගත් නැහැ නේ. ඉතින් මේ කියලා හිතනවා. මේක මොනවාරි ප්‍රශ්නයක් තියෙනවද තේරෙන්නේ නැත්නම්? Hello, Michelle. Hello. මේක මොනවාරි ප්‍රශ්න තියෙනවද? ඇහෙනවද යාට මං අහන්න ප්‍රශ්නයක්? අහන්න තියෙනවා. මේ මිෂෙල් මට තේරෙන තත්ත්වන දැන් ඔය තියෙන self efficacy කියලා. එතකොට ඒකෙන් එන්නේ ඔය මට මේ පේන්නේ හැට behavioral change action කියලා එකට එනවානේ. ඔව්. එතකොට එතනදී එහෙම වෙනවා. දැන් අපි self efficacy කියලා කියන්නේ අර කියන්නේ එයා දැනගන්න ඕනේ යාට එහෙම දෙයක් වෙන්නේ නැහැ. දාඩ දැම්ම කියලා මේ වෙන්නේ නැහැ කියලා එයා අර මේකම ගින්න එකක් නේ. එතකොට එහෙම වෙලාවක යාගේ මේ behavioral change එක
නෑ self efficacy කියලා කියන්නේ එයාට ඒ කලින් පැවතගෙන ආපු ඒ චර්යාව වෙනස් කරගන්න තියෙන කොන්ෆිඩන්ස් එක ශක්තිය මොකද කොන්ෆිඩන්ස් කියන්නේ අන්න ඒක එහෙම එකක් තියෙනවා නම් තමයි එයා වෙනස් කරගන්නේ දැන් හිතන්න තියලා ඔයා ඩියෝඩ්‍රන්ට් පාවිච්චි කරන්නේ නැහැ ඔයාට 1000ක් දැම්මත් ඔයා ඩියෝඩ්‍රන්ට් පාවිච්චි කරන්නේ නැහැ ඔයාට self efficacy එක නැහැ එතකොට ඔයාගේ behavior change එකක් වෙන්නේ නැහැ නමුත් ඇඩ්වර්ටයිස්මන්ට් එක නිසා ඔයාට තියෙනවා නම් නෑ මම මගේ behavior එක වෙනස් කරගන්නවා කියලා confidence එකක් ඇති කරගන්න පුළුවන් නම් ඔන්න self efficacy එක තියෙනවා හරි එතකොට ඔයාගේ behavior change වෙනවා ඒ අනුව ඔයා බාන්න මිලදී ගන්නවා positive consequence එකක් ඇති වෙනවා හරි නේද හරි thank you තව example එකක් දාලා ඉක්මනට මට තව example එකක් දාලාද ඔව් නේ මම තව example එකක් දාන්න මොකද කියන්නේ අපි තව PRP ඇඩ්වර්ටයිස්මන්ට් එකක් කියන්න බලන්නට දාමු මේකට sorry එම විශාල මාල්ලියත් එකක් කියන්නද කියන්න බලන්න අවශ්‍ය කියන්නේ ඒක මම ලියාගෙන තියෙන්නේ home security system එකක් ගැන එතකොට ඒක වෙන්නේ අර දැන් ගෙදරට හොරෙක් පැන්නොත් ඔය වගේ ගෙදර බඩු හොරකම් කරොත් වෙන දේනේ ඒකනේ අපි භයානකම දේ සිවිලිටි එකට ගන්න එක අපිට ඇඩ් එකෙන් පෙන්වන්න පුළුවන් දැන් අතන නෙගටිව් කන්සික්වන්සස් නේ දෙකෙන් එන්නේ කෙලින්ම ඒකට නෙගටිව් කන්සික්වන්සස් අපිට ඇඩ් එකෙන් පෙන්වන්න පුළුවන් ඒකේ ඉන්ට්‍රින්සික් එක්ස්ට්‍රින්සික් රිවෝඩ් එකේ කියන්නේ සිස්ටම් එක සිකියුරිටි සිස්ටම් එක ඉන්ස්ටෝල් කරන එකෙන් වෙන නෙගටිව් දේවල් පොසිටිව් දේවල් පෙන්වන්න පුළුවන් හරිද ඊට පස්සේ රෙස්පොන්ස් එෆිකසි එකේදී දැන් දාන්න පුළුවන් දැන් අලාර්ම් එක කියන්නේ කවුරු හරි හොරෙක් පැන්නොත් අලාර්ම් එක එකපාරට සද්ද ඇහෙනවා ඊට පස්සේ මේ පොලිසිය කෙලින්ම එනවා වගේ හරිද ඊට පස්සේ පොසිටිව් කන්සික්වන්ස් එක තමයි අර peace of mind and security කියන එක මම ලියාගෙන තියෙන්නේ එහෙම මම හරිද මිෂෙල් ඕක ලෙක්චර් එකේ කිව් එකක් නේද මේ අමාෂා මට මම මේ ඕක මම ඕක ඔයක මට මේ අශෝක මැඩම් කරද්දී ඇත්තටම තේරුන්නේ නැහැ ඊට පස්සේ මම සමුද්‍රිකා මැඩම්ගෙන් ඇහුවම පස්සේ තමයි එයා මේ කියලා දුන්නේ ඒ ඔයා කිව්වා වගේ තමයි කියන්නේ අපි ඇඩ්වර්ටයිස්මන්ට් එකේ තියෙන කියන්නේ අර පාර්ට්ස් උත් එක්ක කැලිත් එක්ක ගලපලා දැම්මොත් හරි මම අර කලින් එහෙම නෙමෙයිනේ කිව්වේ ඒ කියන්නේ ඒකේ තියෙන සිද්ධිත් ඇතුළත් කරලා තින් හරි අපි ඇඩ්වර්ටයිස්මන්ට් එකක් ගමු දැන් අපි ඉස්සරි දැන් ඔන්න පිරිමි ළමයි කියනවා මේ ගෑනු ළමෙක් හම්බෙන්න ඔන්න ටී-ෂර්ට් එකේ අර ඉස්සරි වැටලා තියෙනවා හරිද ඔන්න දැන් නෙගටිව් බිහේවියර් එකක් ඇති වුණා කියන්නේ ඉන්සිඩන්ට් එකක් සිද්ධ වුණා ඒකේ පෙන්නනවා හෙන්නට අර හෙන්න ගොඩක් ඉස්සරි වැටිලා වගේ හරිද එතකොට දැන් ඔන්න සිවියරිටි එක වැඩි ඔළුව පොඩ්ඩක් කොණ්ඩේවත් ටිකක් හදන්න බෑ ඉස්සරි වැටෙනවා සිවියරිටි එක වැඩි vulnerability එක කියලා පෙන්නනවා ඕක වෙන්න පුළුවන් ඇත්තටම ඉස්සරි ගොඩක් තියෙන කෙනෙක්ට වෙන්න පුළුවන් event occurring probability එක වැඩි ඊට පස්සේ ඕක බලන මිනිස්සෙක්ට දැන් ඉස්සරි ඇත්තටම තියෙන ඔය වගේ ප්‍රශ්නයකට මුහුණ දෙන මිනිස්සෙක්ට තේරෙනවා self efficacy එක මේ ඊට පස්සේ මෙයා කල්පනා කරනවා මෙහෙම මේ කරන්න බැහැනේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේම පෙන්නනවා එක්ක කවුරු හරි ඇවිල්ලා කියනවා යාළුවෙක් කියනවා එහෙම නැත්නම් ඇඩ් එකෙම කියනවා මෙහෙම සොලියුෂන් එකක් තියෙනවා කියලා කොන්ෆිඩන්ස් එකක් ඇති වෙනවා නෑ මම දැන් මොකක් හරි ඩැන්ඩ්‍රොෆ් ෂැම්පූ එකක් යූස් කරන්න ඕන මෙහෙම මේ යන්න බෑ මාව රිජෙක්ට් වෙයි කියලා. එතකොට self efficacy එක ඇති වෙනවා. මිනිස්සයා ගිහිල්ලා ඩැන්ඩ්‍රොෆ් මේ ඇන්ටි ඩැන්ඩ්‍රොෆ් ෂැම්පූ එක මේ පර්චේස් කරනවා. response efficacy එක තියෙනවා. මිලදී ගන්න බාන්න මිලදී ගන්න. එතකොට positive consequence එක intrinsic reward එක යා එක ගෑවට පස්සේ යාගේ history මේ අඩු වෙනවා. කෙල්ලව සෙට් වෙනවා. එතකොට ඒ රිවෝඩ් එකක් තියෙනවා. ඒක ගන්න වැය කරන මුදල අපිට කියන්න පුළුවන් response cost එක කියලා. හරිද? හරිනේ. හරි. අපි එහෙනම් මේ යමු නේද මේ ඔගේ තා ප්‍රශ්න මොන හරි තියෙනවද නැත්නම් අපි යන් මේ මොකද්ද ප්‍රොමෝෂන් සේල්ස් ප්‍රොමෝෂන් වලට. ඔව් අපි ඉස්සෙල්ලා ඔක්කොම ටික හරි මිෂා ඊට පස්සේ ඔක විතරයි අපි ඉල්ලලා තිබ්බේ. හරිනේ. හරි. අනිත් තිබ්බ අනිත් පාඩම් ටික තිබ්බ මම ඒටි බලලා කියන්නම් මම මට මතක නැහැ. හරි.
හරිනේ sales promotion තමයි ඊළඟට අන්තිම පාඩම. දැන් අපි කතා කර ඇඩ්වර්ටයිස්මන්ට්ස් කොහොමද යන්නේ ඊළඟට ඒ කියන්නේ ප්‍රොමෝෂන් කරන්න පුළුවන් එක ටූල්ස් ගොඩාක් තියෙනවානේ. ඉවෙන්ට්ස් කරන්න පුළුවන්, ඇඩ්වර්ටයිස්මන්ට් කරන්න පුළුවන්, sales promotion කරන්න පුළුවන්. ඊළඟට ඔය ගොඩක් තියෙනවානේ. මේක එක අපිට අර ගිය සෙම් එකේ ඇත්තටම ඒ ඔක්කොම කවර් කරන්න බැරි වුණා. මැඩම් කිව්වා ඒවා අර third year second semester වල වගේ වෙනම subjects විදිහට එන හින්දා ප්‍රශ්නයක් නැහැ කියලා. අපි sales promotion දැන් බලමු. sales promotion කියපුවාම ඒක කොටස් දෙකකට යන්නේ consumer promotions and trade promotion කියලා කොටස් දෙකකට. අපි දෙක වෙන වෙනම බලමු. consumer promotion කියලා කියන්නේ අපි target කරන්නේ customers ලව, end customers ලව. හරිද? ඒ කියන්නේ ඒක business එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් එදිනෙදා අවසන් පරිභෝජනයට ගන්න පාරිභෝගිකයෙක් වෙන්න පුළුවන්. මේ කවුරු හරි වෙන්න පුළුවන් කොහොම හරි end customers ලා. trade promotion වලදී intermediaries අතරමැදියෝ තමයි අපි target කරන්නේ. එතකොට අර මං කිව්වා වගේ මතක තියාගන්න මේකේ B2B කට්ටිය ඉන්නත් පුළුවන්. custom promotion එකේදී B2B කට්ටිය ඉන්නත් පුළුවන්. B2B market එකට අදාළ වෙනවා. එතකොට මේ sales promotion කියන එක පොදුවේ ගත්තාම ඒක ඇත්තටම given to boost sales in short term කෙටි කාලයක් ඇතුළත වෙළඳාම කියන්නේ sales වැඩි කරන්න තමයි මේ sales promotion දෙන්නේ කෙටි කාලයක් ඇතුළත. මේක long term කියලා කියන්න බෑ. මොකද අපිට මුළු අවුරුද්ද පුරාම promotion sales promotion දිදී යන්න බැහැනේ. එක්තරා කෙටි කාල පරිච්ඡේදයක් තුළ තමයි මේක දෙන්නේ. හින්දා short term sales boost කරන්න තමයි මේක පාවිච්චි කරන්නේ. එතකොට ඒකෙදි නිකන් customers ලට 아무තු motivation එකක් දෙනවා ගිහිල්ලා ඉක්මනට product එක මිලදී ගන්න මේ කාලේ මෙහෙම වාසියක් තියෙනවා කතා කරලා යද්දි ඒවා අපි මේ බලමු. එහෙම එකක් දෙනවා. එතකොට trade promotion එකේදී සාමාන්‍යයෙන් අපි කියනවා මේකට push strategy කියලා. push කරනවා. හරිද? ඒ කියන්නේ intermediaries ලා ඉන්නවනේ අතරමැදියෝ ලවා කස්ටමර්ට බාණ්ඩේ පුෂ් කරනවා. ඔය අපි හිතමු අපි යනවා පෑනක් ගන්න යනවා කඩේකට. පෑනක් ගන්න ගියාම අපිට පෑනක් කිල්ලුවොතින් අපි මොකක් හරි පෑනක් කිල්ලුවොතින් පෑනේ නම කියන්නේ නැති. කියන්නේ බ්‍රෑන්ඩ් එක කියන්නේ නැතුව. ඒගොල්ලෝ අපිට දෙන්නේ යාළට වැඩිපුරම වාසි තියෙන, ඒ කියන්නේ යාළට වැඩිපුරම ප්‍රොෆිට් ගන්න පුළුවන් මේ පෑන. එක්ක මොකක් හරි විකිනෙන්නේ නැති ගොඩක් වෙලාවට මේ වගේ එකක් නේ අපිට දෙන්නේ. එතකොට පුෂ් කරනවා. කියන්නේ අර මේ මැනුෆැක්චරර් මෙයාලට මොකක් හරි වැඩිපුර මේ ට්‍රේඩ් ප්‍රොමෝෂන් එකක් කරලා තියෙනවා. ඔයා වැඩිපුර මේවා විකුණුවොත් ඔයාලට වැඩිපුර මෙහෙම ඩිස්කවුන්ට්ස් හරි මොන හරි හම්බෙනවයි කියලා. එතකොට එහෙම පුෂ් කරනවා අපිට. හැබැයි කන්සියුමර් ප්‍රොමෝෂන් එකේදී යන්නේ පුල් ස්ට්‍රැටජි එක. අපි ගිහිල්ලා නම කියලාම ඉල්ලනවා. මට ප්‍රෝමේට් පොතමයි ඕන. මට රිචඩ්මයි ඕන. මට රිචඩ් නැත්නම් පොත ලියන්න යන්න ඒ වගේ. එතකොට අපේ ඔළුවට දාලා තියෙන්නේ මේ ඒකම ගන්න කියලා කෙලින්ම කන්සියුමර් ප්‍රොමෝෂන් යටතේ. එතකොට ඒ දෙකේ වෙනස මතක තියාගන්න. ඒ දෙකට පුල් ස්ට්‍රැටජි කියනවා, පුෂ් ස්ට්‍රැටජි කියනවා. අන්න දෙක මතක තියාගන්න. ඒක එච්චරයි. පහළට යන් කවදි. හරි ඊළඟට අපි දැන් මේක කොටස් දෙකක් නේ. එතකොට අපි වෙන වෙනම කතා කරමු. consumer promotions and trade promotion එකටම consumer promotion. consumer promotion කරන්න පුළුවන් එක එක ආකාර කිහිපයක් තියෙනවා. එක්ක අපිට coupons දෙන්න පුළුවන්, premiums, ඊළඟට contest and sweepstakes, refunds and rebates, sampling, bonus packs, price offs. අපි එක එක බලාගෙන යමු මොනවද මේ කියලා. එකටම coupons. හරිද? කූපන් තමයි ගොඩක් වෙලාවට ඔය තියෙන ඩේටා නම් මේ ඇත්තටම ඕනේ නැහැ. ඔය කියන්නේ ඕක අර මැඩම් කියති USA ඩේටා නේ. ඒ කියන්නේ අර බේරි මැටීරියල් එකේ තියෙන ඒවා පොතේ තියෙන ඒවානේ. ඔය ඉතින් ලංකාවට අදාළ වෙන්නේ නැහැ. මා ගුණා වගේ ලිව්ව ගණන් ගන්න එපා. එතකොට ගොඩක් වෙලාවට මේ කූපන් එකක් කියලා කියන්නේ price reduction to customers.
කස්ටමර්ස්ලට කරන ප්‍රයිස් රිඩක්ෂන් එක. කූපන් ඔයගොල්ලෝ දැකලා ඇති මම කියන්නම් දැන් ෂෙයා කරන්න කියලා දැකලා නැත්නම් මේ කූපන් එකක් කියලා කියන්නේ ඔයාලා මම ලියලා නැහැ මම දැන් ලියලා තියෙනවා ඔයාලා ලියා ගන්න price reduction to consumers. කූපන් එකක් කියලා කියන්නේ price reduction to consumers. එතකොට මේ කූපන් වලින් වැඩි ප්‍රමාණයක් free standing inserts විදිහට තමයි යන්නේ. free standing insert එකක් කියලා කියන්නේ ඉස්සරහට කතා කරනවා නිකන් අර මොකක් හරි මැගසින් එකක් ඇතුළත කූපන් එක නිකන් දාලා එන්න එහෙම තමයි යන්නේ. එතකොට දැන් මේක මේ කියනවනේ ඔය USA data කියලානේ මම ඔයාලට ගොඩක් වෙලාවට කූපන්ස් මෙහෙම ෆිසිකලි අපි හිත මැගසින් ඇතුළට දාලා දෙනවා එහෙම නැත්නම් නිකන් බෙදා හරිනවා ෆිසිකලි ඒ වුණාට දැන් කූපන් ගොඩක් වෙලාවට ඩිජිටල් විදිහටත් තියනවා. එතකොට මේකෙදි දැන් කූපන් එකක් ඔයාලට හම්බුණා කියලා හිතන්නකෝ. ඒතර කූපන් එක අපි හරි කැමතිනේ ඒක අනිවාර්යෙන් අපි අවුට්ලට් එකට විසිට් කරලා ගන්නව තමයි try කරන්නේ. ඒක සේව් කරගන්න. අනිවාර්යෙන් අපි හිතමුකෝ අපිට බස් දෙකක විතර ගිහිල්ලා ගන්න තියෙනවා නම් අපි කොහොම හරි කූපන් එක මේ කියන්නේ chance එක මිස් කරගන්නේ නැහැනේ. ගොඩක් වෙලාවට කූපන් එක ගන්නවා. ඒකේ අදාළ ප්‍රොඩක්ට් එක ගන්නවා. එතකොට අපි හැමතිස්සෙම කූපන් එක සේව් කරගන්න try කරනවා. consumers make conscious effort to get කූපන් එක ගන්න try කරනවා. මේකෙන් ජීවිතේටවත් ඔයා මේ ප්‍රොඩක්ට් එක පාවිච්චි කරලා නැති කෙනෙක් වුණත් ඔයාට කූපන් එකක් හම්බුනොත් අනිවාර්යෙන් ඒ ප්‍රොඩක්ට් එක ගන්නවා. එතකොට brand awareness එක ඇති වෙනවා. create brand awareness. කූපන් නිසා brand awareness එක ඇති වෙනවා. මොකද්ද මේ brand එක? මේකෙන්ද කූපන් එකක් දීලා තියෙන්නේ ෂා මරුනේ කියලා අපි හිත පොඩක් හොයනවනේ. එතකොට පළවෙනි පාර කූපන් එකක් හම්බෙච්ච මනුස්සයා ගිහිල්ලා ස්ටෝර් එකට ගිහිල්ලා ඒ ප්‍රොඩක්ට් එක ගත්තොත් එයා ඒකෙන් සැටිස්ෆයි වුණොත් එයා අනිවාර්යෙන් ඊළඟ පාරත් යනවා. ඒ විතරක් නෙමෙයි වටේ පිටින් ඉන්න මනුස්සෙන්ටත් කියනවා ෂාර් මේ අර ස්ටෝර් එක මරු ඒකෙන් කූපන්ස් උත් හම්බෙනවා යන්න කියලා. එයාලවත් මොටිවේට් කරනවා පොසිටිව් word of mouth එකක් හැදෙන්නත් පුළුවන්. එතකොට ඔය කියන්නේ nowadays digital coupons growing in popularity. digital coupons දැන් ගොඩක් යනවා කියලා කියනවා. එතකොට දැන් මේ කූපන් කියන එක පොදුවේ අපි කතා කරේ මේක බෙදා හරින්න පුළුවන් එක ක්‍රම තියෙනවා. අර කලින් කෝ වගේ print media විදිහට අපිට යවන්න පුළුවන්. එහෙම නැත්නම් free standing insert FST කියලා කියනවා. ඒ කියන්නේ මොකක් හරි අර පත්තර ඇතුලේ තියෙන නිකන් මැගසින් ඇතුලේ කූපන්ස් ඔයගොල්ලෝ දැකලා ඇති. ඒ වගේ ඊළඟට මේල් හරහා අපිට එවන්න පුළුවන්. එහෙම නැත්නම් පැකේජ් එකේම කූපන් එකක් ගහලා තියෙනවා. හරිද? කූපන් එකක් අලවලා තියෙනවා පැකේජ් එකේම. එහෙම නැත්නම් ඔයා මේ මොකද්ද ස්ටෝර් එක ඇතුළට ගියාට පස්සේ ඔයාට කූපන් එකක් දෙනවා. scanner delivered කියන්නේ මොකද්ද කියලා මම පස්සේ කියලා දෙන්නම්. ඊළඟට මම කියන්නද ඒක scanner delivered එක? ඔව් කියන්න තියලා ඕක මේ අර types of coupons යටතේ තියෙනවා වෙනම. ඕකේ තියෙන්නේ හලෝ මෙහෙම ඒ කියන්නේ ඔයා හිතන්නකෝ ඔයා කියන්නේ ඔයා ගිහිල්ලා සුපර් මාකට් එකෙන් අරන් එනවයි කියලා මොකක් හරි ඇන්කර් ත්‍රි පැට් අරන් එන්න ඇන්කර් එකක් ඔයා. ඒ ඇන්කර් එක අරන් එද්දී ඔයාට කැෂියර් එකේ දෙනවා මේ මොකද්ද මැලිබන් ත්‍රි පැකට් එකක් ගන්න කූපන් එකක්. ඒ කියන්නේ එතන කන්නේ අර ආ බ්‍රෑන්ඩ් එකෙන් ස්විච් කරන එකක්. ඔයා ඇන්කර් එකක් අරගෙන ආවොත් ඔයාට කැෂියර් එකෙන් දෙනවා ආ මෙන්න මේ ඔයා ගිහිල්ලා මේ මැලිබන් එකේ මේ කූපන් එකක් ගන්න ගිහිල්ලා. එතකොට අර ඇන්කර් එක අරගෙන ආවම මැලිබන් එකේ එකක් දෙන්නේ ඔයාවර බ්‍රෑන්ඩ් එක ස්විච් කරන්න. ඔය ස්කෑනර් කියන්නේ ඒකට. ඔව් ස්කෑනර් ඩිලිවර් ඒක තමයි වෙන්නේ. අර ඒගොල්ලෝ ස්කෑන් කරලා බලනවා අපේ මේ මොකද්ද මේ ලිස්ට් එක. මොකද්ද තියලා ඒකට කියන්නේ? මේ මොකද්ද අපි ගන්නෙ? බඩු ලිස්ට් එකද? මතක නැහැ. බඩු ලිස්ට් එක ඒ කියන්නේ අර එයාලා ගණන් දාලා දෙන්නේ එන්නේ ඒක බලලා මෙයා හිතන්නකො අපිට 5000ක විතර බඩු අරගෙන තියෙනවා. ඒකේ ඇංක කිරිපිටි පැකට් 3කුත් විතර තියෙනවා කියලා. මේක හරියන්නේ නැහැ. එහෙනම් දෙන්න ඕන මැලිබන් එකට මේ කූපන් එකක්. එහෙම තමයි දෙන්නේ. ඕක කරන්නේ කම්පැරිටර්ස්ලා. ඒ කියන්නේ කම්පැරිටර් කරන්නේ ඕක ඇංක කෙනෙක් අරන් ආවොත් එයාගේ වැරණ ස්විච් කරගන්න මැලිබන් එකක් දෙනවා. හරි. කීස් අපි හිතමු නේ උදාහරණයක් විදිහට කීස් එකට මැලිබන් එකේ මේ බ්‍රෑන්ඩ් ඇම්බැසිඩර් ඇවිල්ලා කියනවා මේ ඔයාලාගේ 5000ට වැඩියෙන් එන මේ රිසිප්ට්ස් වලට රිසිප්ට්ස් මොනවද හොඳ අන්න ඒවට මේ ඒව ඇතුලේ ඇන්කර් තියෙනවා නම් ඔයාලා අපේ ප්‍රොඩක්ට් එකකට කූපන් එකක් දෙන්න කියලා. ඇතුලෙන් වෙන්නේ ඒක මිනිස්සු හිතනවා ෂා මේගොල්ලෝ මේ මැලිබන් එකකින් කූපන් එකක් දුන්නනේ කියලා මිනිස්සු හිතනවා. හරිද? ඒකයි වෙන්නේ. බිල් එක නේද?
බිල්ල ඔව් බිල්ල ඔව් බිල් එක අන්න හරි බිල් එක ඒ වචන මතක්ුණේ සමහරුන් නෑ නැහැ ඒකේ. බිල දිහා බලලා හරිද ඊට පස්සේ එම්ප්ලොයිස්ලා මාර්ගෙන් ඩිලිවර් කරන්නත් පුළුවන්. ඒතර ඔය types of coupon කියලා පොඩ පහළට යන්න. හරි types of coupon. Instant redemption. Instant redemption කාවට instant redemption එකක් පෙන්නවද අපි? හරි instant redemption එකකදී වෙන්නේ අපිව නිකන් අය trial purchase එකකට motivate කරන එකක්. අපිව මේ යොමු කරනවා trial purchase එකකට. ඒක දැන් අපිට coupon එක හම්බ වුණාට පස්සේ අපි ඒක ගත්තට පස්සේ අපිට ඒක satisfy වුණාද ඉතින් අපි ආපහු ඒකෙන් ගන්නවා. එහෙම එකක් නේද අමාෂා? instant redemption ට්‍රයල් එක කරන්නේ මේ මිෂන් අලුතෙන් මේ ප්‍රොඩක්ට් තියෙන්නේ. ඒ වගේම මිනිස්සු දන්නේ නැහැනේ. ඒතකොට ඒ වගේ මිනිස්සුන්ට අවන්න තමයි ට්‍රයල් එක කරන්නේ. ඒ කියන්නේ මිනිස්සුන්ට අරගෙන බලන්න මොකද වෙන්නේ කියලා එකේ. නැත්නම් මිනිස්සු අලුත් යන කොහොමද ට්‍රයල් එක කරන්නේ? ඒ වගේ වට තමයි මේ ඉන්ස්ටන්ට් එක ඔය කරන්නේ. තියෙන්නේ instant redemption එක. ඒ කියන්නේ ඔය save මේ කියලා තියෙන save 100 කියලා තියෙන. එතකොට redemption එකක් කියලා කියන්නේ අර අඩු කිරීමක් නේ reduction එකක් නේ. එතකොට මේ ඒකෙන් අර අලුත්ම ප්‍රොඩක්ට් එකක් දෙනවා. මෙහෙම ඔයාලා මේ ප්‍රොඩක්ට් එක ගත්තොත් ඊළඟ පාර ගන්නකොට මේ ඊළඟ පාර ගන්නකොට නේද? ඔව් ඔව් නෑ මිෂෙල් ඒ කියන්නේ අලුත් එකක් ආවම මේ දැන් තන සුපර් මාකට් තිබ්බ එක දාලා මිනිස්සු කවුරුත් ගන්න යන්නේ නැහැ නේ. කියන්නේ මොකද්ද කියලා දන්නේ නැහැ. හරියට කලින් දැකලත් නැහැ. එතකොට කරන්නේ අර කූපන් එකක් දෙනවා මෙන්න ගන්න අරන් බලන්න හොඳද? එතකොට මිනිස්සු ට්‍රයල් පර්චේස් එක කරලා කූපන් එකෙන් හොඳයි නේ එනම් පාරාම කොහොමද ගන්නන්නේ? එතකොට ඒගොල්ලෝ ඒක හොඳයි නම් මොකක් පර්චේස් කරන්න ට්‍රයල් එකක් දෙන්නේ. හරි. ඒකට එතකොට instant redemptions කියනවා. ඊළඟට bounce back එක. bounce back එකත් පෙන්නන්නකො කවුද? bounce back එක. bounce back. back නෙමෙයි back. මිෂෙල් ඒ බවුන්ස් බෑක් එකේ පොඩ්ඩක් මට වාක්‍ය පොඩ්ඩක් කියන්නකෝ ඒකේ. bounce back within the same ඒ කියන්නේ එකම product එකට තමයි දෙන්නේ. හරිද? එකම product එකට දෙන්නේ ඒකෙත් repeat purchase තමයි. දැන් හිතන්නකෝ ඔයා අද product එක ගන්නවා. අපි හිතමු ඔයා කිරිපිටි පැකට් එකක් ගන්නවා. ඒකේ coupon එකක් තියෙනවා. එතකොට ඒ ප්‍රොඩක්ට් එකම තමයි ඊළඟ සැරේ ගන්න. එතකොට ඔයා මැලිබන් එකේ කස්ටමර් කෙනෙක් නම් ඔයා මැලිබන් කිරිපිට නම් හැමදාම පාවිච්චි කරන්නේ. එතකොට ඒ කස්ටමර්ස්ලාම තමයි ගොඩක් කරලා ඒකට යොමු වෙන්නේ. මොකද එයා ඒ ප්‍රොඩක්ට් එක ගත්ත නිසානේ මේ යාට ආපහු ඒ වාසිය හම්බුනේ. බවුන්ස් වෙලා ආපහු එනවා. හරි දැන් මතක වුණා ඒක. හරි thank you. මට මතක නෑ සමහරයා එහෙම වෙන්න ඇති. ඒ කියන්නේ ගොඩාක් මැඩම්ව විස්තර කරේ නැහැ. මේ ඊළඟට අපි යමු scanner delivered එක අපි කලින් කතා කරපු එක. ඒක ගොඩක් වෙලාවට scanner delivered එක දැන් අපි කිව්වා හරි මේ කබඩි ඔය දෙක විතරයිනේ අපිට තියෙන්නේ පෙන්නන්න. මේ අපි යමු note එකට. මම එතකන් කියන්න අපි instant redemption එකේදීත් අපි බලාපොරොත්තු වෙන්නේ මිනිස්සුන්ව trial purchase වලට යවන්න try කරලා බලන්න bounce back එකක් දුන්න repeat purchase කරගන්න. scanner delivered එකේදී අරමුණ වෙන්නේ බ්‍රෑන්ඩ් එක ස්විච් කරන්න. කලින් ඇංක පාවිච්චි කර හිටපු කෙනෙක්ව මැලිබන් වලට ස්විච් කරගන්න. අන්න ඒ වගේ එකකට තමයි ස්කෑනර් ඩිලිවර් පාවිච්චි කරන්නේ. එතකොට අර ඉන්ස්ටන්ට් එකෙන් වෙන්නේ බ්‍රෑන්ඩ් අවයානස් ඇති කරන එක. බවුන්ස් බෑක් එකෙන් වෙන්නේ බ්‍රෑන්ඩ් ස්විචින් කරන බ්‍රෑන්ඩ් ස්විචින් කරන එක. අනිත් මොකද මිෂේ? බවුන්ස් බෑක් එකේ බ්‍රෑන්ඩ් ස්විචින් ද නැහැ. මේ රිපීට් පර්චේසස්. ඒකේ රිපීට් පර්චේසස් බවුන්ස් බෑක් එකේ රිපීට් පර්චේස් repeat purchases and can deliver එකේ මේ brand switch කරන එක.
අන්න right. ඊළඟට ක්‍රොස් ස්ටෆින් කියලා තව විදිහක් තියෙනවා. ක්‍රොස් ස්ටෆින් කරන්නේ එකම කම්පැනි එකේ වෙන ප්‍රොඩක්ට් එකකට කූපන් එක ඇටච් කරනවා. giving a coupon to buy another product in the same company. හරිද? එතකොට දැන් ඔයා හිතන්න ඔයා ගිහිල්ලා ගන්නවා Unilever එකේ මොකක් හරි ෂැම්පූ එකක්. ඔයාට කූපන් එකක් හම්බෙනවා මොකක් හරි වෙන මේ ක්‍රීම් එකකට. හරිද? එතකොට එකම කම්පැනි එකේ හැබැයි කූපන් එක හම්බෙන්නේ වෙන ප්‍රොඩක්ට් එකකට. එතකොට මොකද වෙන්නේ? මිනිස්සුන්ට අර සමහර විට අර Unilever එකේ ඒ ෂැම්පූ එක පාවිච්චි කරන මිනිස්සයා Unilever එකේ අර කියන ක්‍රීම් එක පාවිච්චි නොකරනවා වෙන්න පුළුවන්. එතකොට අර ඒක awareness එක ඇති කරන්න ඒක try කරලා බලන්න use කරන්න පුළුවන් cross stuffing වගේ එකක්. එහෙම නැතිලා. ඔව් ඒක හරි විෂය. මේක මේ තියෙන ඇඩ්වාන්ටේජස් එක්කනේ අපි දැන් කතා කරේ. ඒ කියන්නේ ඔය හැම එකම යටින් පොයින්ට් එකක් තිබේ අපිට ඇඩ්වාන්ටේජස් විදිහට ගන්න පුළුවන්. මේකේ ඩිස්ඇඩ්වාන්ටේජස් විදිහට ගන්න පුළුවන්. ඇත්තටම කිව්වොත් මේක කොහොමත් කම්පැනි එකට එක්ස්ට්‍රා කොස්ට් එකක්. අපි කූපන් එකක් එහෙම නැත්නම් ප්‍රයිස් ඩිඩක්ෂන් එකක් දෙනවා කියලා කියන්නේ කොහොමත් කොස්ට් එකක් නේ. ඒකේ රෙවෙනියු අඩු කරන්න බලපානවා. එතකොට මේකේ තියෙන ලොකුම අවාසිය තමයි දැන් හිතන්න අපි දැන් මේකේ බලන්න Unilever එකේ කට්ටියම තමයි මේ cross stuffing වලට යන්නේ. කියන්නේ Unilever product එකක් පාවිච්චි කරන කෙනෙක්ම තමයි. ඊළඟට bounce back එකක් හම්බෙන්නේ එකම product. මම තව කියන්නද මේ ඔය දැන් හල අපි කියනවා ඔය cross stuffing වල හැම වෙලේම හල දැන් අපි ගන්න products දෙක මේ මෙතන cross stuff coupon should be for products that logically fit together. ඒ කියන්නේ ප්‍රොඩක්ට් දෙක ලං කියන්නේ අර හිතනවා දැන් මේ මැලිබන් එක නේ Unilever එකේ තේ පැකට් එකකට ෂැම්පූ පැකට් එකේ කූපන් දෙන්නේ ගැලපෙන්නේ නැහනේ. ඒ ප්‍රොඩක්ට් දෙක එකිනෙකට ෆිට එකක් නෑනේ කිසිම. හැම වෙලේම දැන් ෂැම්පූ එකක් දෙනවා නම් සබන් කෑල්ලක් එකේ. ඒක ෆිට් නේ. මැලිබන් එකේ තේ කහට පැකට් එක නම් ඒකේ යනවා බිස්කට් එක නැත්නම් පිටි පැකට් එක. ඒ වගේ හැම වෙලේම මේ ප්‍රොඩක්ට් දෙක ලොජිකලි ෆිට වෙන්න ඕනේ. ඔව් ඔව්. අන්න රයිට්. ඒකත් නෝට් ඩවුන් කරගන්න. එතකොට අපි ඩිස්ඇඩ්වාන්ටේජස් ගැන බල ඉන්නකොට මේ ඒකේ කිව්වා මේ කියන්නේ බ්‍රෑන්ඩ් ප්‍රෙෆරන්ස් කස්ටමර්ස්ලා කියන්නේ දැන් හිතන්න දැන් අර කලින් කිව්වා වගේ Unilever එකේ කට්ටියම තමයි ඕකට ඇටච් වෙන්නේ. වෙන මොකක් හරි මේ කම්පැනි එක කට්ටිය මේ ඔතනට යන්නේ නැහැ. අපි කලින් අපි හිතමු අර විශේෂයෙන්ම බවුන්ස් බෑක් එකක් හරි ඉන්ස්ටන්ට් රිඩෙම්පෂන් එකක් හරි දෙනවා කියලා. එතකොට බේබි ෂෙරමි මේ සබන් එක පාවිච්චි කරන මිනිස්සයාම තමයි ඊළඟ පාර ඒක ගන්න එන්නේ. ඒ කියන්නේ එයා එකම එක්කෙනාට තමයි ටාගට් එන්නේ. වෙන කට්ටිය දැන් දකින්න නැතිව යන්න පුළුවන් සමහර විට රාකේ තිබුණත් කූපන් එකක්. හරිද? එතකොට ඒක එක ඩිස්ඇඩ්වාන්ටේජ් එකක්. ඊළඟට මේක necessary evil එකක් කියලා කියනවා. necessary evil එකක් කියලා කියන්නේ හිතන්නකො දැන් Unilever එකෙන් දෙන්න ගන්නවා කියලා කූපන්ස් මොන හරි ෂැම්පූ එකකට අපි එහෙම ඕනේ නැහැ. no limit එකෙන් කූපන් දෙනවා. no limit එකෙන් කූපන් දෙන්න ගත්තට පස්සේ මිනිස්සු බලාපොරොත්තු වෙනවා මේ no limit එක හැමදාම මෙහෙම කූපන් දෙයි කියලා. හරිද? අවුරුද්දේ අඩුම තරමේ අවුරුද්දේ එක කාලවකවානුවක හරි මේගොල්ලෝ කූපන් දෙයි කියලා මිනිස්සු බලාපොරොත්තු වෙනවා. එහෙම බලාපොරොත්තු නොවුනොත් මොකද වෙන්නේ? මිනිස්සු dissatisfied වෙනවා. අපි කතා කරන්නේ මිනිස්සුන්ගේ expectation එක perception එකත් එක්ක මේ වුණ නැතුනම මිනිස්සු මේ dissatisfy වෙනවා කියලා. එතකොට මේ මිනිස්සු එක බලාපොරොත්තු වෙන හින්දා නිතරම ඒක necessary evil එකක් විදිහට සැලකන එකත් එක disadvantages එකක්. disadvantage එක. Consumers always tend to expect some kind of coupons. හරිනේ. ඔය ටික තමයි කූපන් ගැන මම තව කියන්න විශ්ේ කියන්නේ. ඒකාවේ කතන ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් හලුවා මේ කූපන් සහ කවුන්ටර්ෆිල්ට් කියලා. ඒ කියන්නේ අර වංචා කරන්න දැන් අපිට උන පුළුවන්නේ මොකක් හරි කූපන් එකක් මේ කලර් print out එක අරන් ගිහිල්ලා රිඩීම් කරගන්න කඩේකින් මිනිස්සු කරනවනේ සාමාන්‍යයෙන්. ඒ වගේ කූපන් සහ කවුන්ටර්ෆිල්ට් වෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් when කවුන්ටර්ෆිල්ට් මම දානම් chat එකට ඒක. එහෙම නැත්නම් මේ මිනිස්සු කියන්නේ හතන කඩේට ගිහිල්ලා කූපන් එකේ තියෙන මේක තියෙනවා එකක් මීටින් එකේ retail stores mistakenly redeem them for the wrong product package size. ඒ කියන්නේ දැන් හිතන්නකෝ මේ කූපන් එකේ redeem කරන්න ඕනේ ග්‍රෑම් 500 පැකට් එකක් කියලා. මුදලාලි දෙනවා ග්‍රෑම් 25 පැකට් එකක්. ඒතර මිනිස්සු අපිට එපා වෙනවනේ එහෙමනම් මේක කිව්වේ මෙහෙමයි දුන්නේ මෙහෙමයි කියලා අපි හිතන්නේ. එහෙම නැත්නම්
මුදලාලි දෙනවා මෙල්බන් එකේ පේ පැකට් එක වෙනකොට මට වල පේ කාඩ් පැකට් එක. ඉල්ලන එක නෙවෙයි යා දෙන්නේ. අන්න ඒ වගේ මොකක් හරි කියන්නේ මිස්ටේකන්ලි දෙයක් වුණොත් අන්න ඒකත් බලපානවා මේ ඩිස්ඇඩ්වාන්ටේජ් එකක් විදිහට කූපන් වල. ඒක මේ රීඩින් එකේ තියෙනවා. ඒක තිලා chat එකට දාන්න එතකොට කට්ටිය note down කරගන්න. හරිනේ. ඒ ටික තමයි එතකොට කූපන් වල තියෙන්නේ. වෙන මොන හරි ගැටලු තියෙනවද? කූපන් සම්බන්ධයෙන්? එහෙනම් අපි ප්‍රීමියම්ස් වලට යමු. ප්‍රීමියම්ස් කියන්නේ ඇත්තටම නිකන් gift හම්බ වෙනවා වගේ. හරිද? එතකොට ඒක ස්පෙෂල් ඔෆර් එකක් වෙන්න පුළුවන්. අපි මොකක් හරි ප්‍රොඩක්ට් එකක් ගන්නකොට අපිට හම්බ වෙන ස්පෙෂල් ඔෆර් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මොකක් හරි පොඩි gift එකක් වෙන්න පුළුවන්. අපි හිතමු මෙහෙම අර සමහර ලාවට යන්නේ buy one get the second one at half price කියලා. ඒකත් නිකන් ඇත්තටම මේ නිකන් ඔෆර් එකක් වගේනේ. අපි මොකක් හරි අපි මේ පීසා හට් එකේ ගිහිල්ලා පළවෙනි පාර කෑවට පස්සේ දෙවෙනි පාර කනකොට අපිට කියනවා ඔයාට මේකෙන් ගෙවන්න වෙන්නේ 50%ක් විතරයි. ඉතුරු 50%ම නිකන් ඔෆර් එකක් විදියට. කියන්නේ රිලීස් කරනවා. ඒක නිකන් අපිට නිකන් gift එකක් වගේ කියලා හිතන්නත් පුළුවන්. ඒතකොට ඒවත් මේකේ යටතට තමයි ගන්නේ. තිලා අර KFC කතන්දරේ ප්‍රීමියම් එකක් නේද? චිකන් බකට් එකේ ඔය තමයි හලෝ ඒකත් මේ කියන්නේ අර ඔක්කොම එකට දාලා අපිට මේ ඔෆර් එකක් වගේ දෙන එකක් නේ ඒක හරි. ඒක කියන්නේ චුට්ටක්. ඔව් ඒකෙත් හරිනේ. එතකොට ඒක කියන්නේ නිකන් අපිට කියනවා නිකන් සවාන් එකයි මේ පෙප්සි ගන්න ගියාම 2400යි ඒත් ගාණ වෙන්නේ. ඊට වඩා අර ඔයගොල්ලෝ කියනවා සවාන් එකයි චිකන් බකට් එකයි පෙප්සි බොටල් එක ඔක්කොම ගත්තා 2400යි කියලා. මේ එහෙම දෙනවා. ඒකට ලාභයක් නැහැ. ඒකේ වාසියකුත් නැහැ. මේ ඒකත් එහෙම ගත්තා මේක ස්පෙෂල් ඔෆර් එකක් මේ සීසන් එකේ ගියේ. ඔෆර් එකක්. ඒතර ප්‍රීමියම්ස් යටතට එහෙම මොන හරි ෆිසිකලි හම්බෙන ගිෆ්ට්ස් ගන්නත් පුළුවන්. ඒ වගේ ඔෆර්ස් ගන්නත් පුළුවන්. එතකොට මේක ඉන්න ඔන් පැකේජ් කියන්නේ අපි හිතමුකෝ අපි දැන් අර ගොඩක් වෙලාවට දැන් ගත්ත උදාහරණේ අපි සර්විස් එකක් නේ අපි පීසා හට් එකට ගිහිල්ලා කන එක අපි මොකක් හරි ඒ වගේ තැනකට ගිහිල්ලා කනකොට හරි එහෙම නැත්නම් අපිට ඔය ටොයිස් මොන හරි ඊළඟට මොකක් හරි ස්ටේෂනරි අයිටම්ස් මොන හරි හම්බෙනවා නම් ප්‍රොඩක්ට් එකටම ඇටච් කරලා පැකේජින් එකේ ඇටච් කරලා එහෙමත් පුළුවන්. හරිද? එතකොට අපි ඔය හැපි මීල් ටොයි ඒවත් උදාහරණ තමයි. ඉන් ස්ටෝ මැනුෆැක්චරර්ගේ ස්ටෝ එක ඇතුළට ගියාට පස්සේ අපිට හම්බෙන ඒවා. සෙල්ෆ් ලික්විඩේටින් කියලා කියන්නේ මේකල්ලෝ මේ ප්‍රීමියම්ස් අද ප්‍රයිසස් ගිෆ්ට්ස් other සෙල්ෆ් ලික්විඩේටින් කියලා කියන්නේ දැන් මේ මැනුෆැක්චරර් මේ වගේ ප්‍රීමියම් එකක් දෙනකොට එයාට කියන්නේ මේ එතකොට අපිට ගෙවන්න වෙන්නේ ලෝවර් amount එකනේ. අපි හිතමු මම නිකන් උදාහරණයක් ගමු. පීසා එක හදන්න පීසා හට් එකට එක පීස් එකක් හදන්න ගියා රුපියල් 500ක් නිකන් හිතන්න. ඕක විකුණනවා 1500කට. හරිද? 500යි කොස්ට් එක ගියේ 1500කට විකුණනවා. නමුත් ඊට පස්සේ අපිට කියනවා මෙහෙම ප්‍රීමියම් එකක් මෙහෙම ඔෆර් එකක් ඔයාට මේක 500කට ගන්න පුළුවන් කියලා. එතකොට නිකන් ඇත්තටම බැලුවොත් අපි මේ ඇත්තටම කොස්ට් එක විතරයි ගෙවලා තියෙන්නේ. සෙල්ෆ් ලික්විඩේටින් කියන්නේ එන්නේ ඒ වගේ එකක්. එහෙම නේද තිලා? මිෂන් මට ඒක නම් මීටර් නෑනේ. මට මේ තාම හොයාගන්නත් නෑ ඒක. මේක තමයි මොනවාද මේ? හෙද? මේ අමාශ කියන්නේ. ඔය කියන්නේ එකක් ගත්තට පස්සේ අනිත් ප්‍රොඩක්ට් ඒකෙම අනිත් ප්‍රොඩක්ට් එක ඊළඟ පාර ගන්නකොට එයාට ගෙවන්න ඕන වෙන්නේ එතකොට අර කොස්ට් එක විතරයි. වා කිව්ව එක හරි. කොස්ට් එක විතරයි නේ. ඔව් පොඩි ගණන් දැන් මෙතකොට මේ අපිට ඕන විදිහට මෙහෙම මේ ඔෆර්ස් ප්‍රීමියම්ස් මේ ඩිසයිඩ් කරන්න බෑ. ඒකට අපි සක්සස්ෆුල් ප්‍රීමියම් ප්‍රෝග්‍රෑම් එකක් කරනවා නම් සලකා බලන්න ඕන කාරණා කිහිපයක් තියෙනවා. අපේ ටාගට් මාකට් එකත් එක්ක අපි දෙන මේ ප්‍රීමියම් එක එහෙම නැත්නම් ඔෆර් එක ගැලපෙන්න ඕන. හිතන්න ඔයා පොඩි ළමයින්ට මොන හරි ප්‍රොඩක්ට් එකක් විකුණනවා. ඔයා දෙනවා මේ වැඩිහිටියන්ට දාන සපත්තු දෙකක් මේ ඔෆර් එකක් විදිහට තෑග්ගක් විදිහට. එහෙම දීලා වැඩක් නැහැනේ. එතකොට පොඩි අයට මේ ගැලපෙන මොකක් හරි පොඩි ටෝයි එකක් නැත්නම් පොඩි ස්ටේෂනරි මොන හරි අන්න ඒ වගේ ප්‍රීමියම් එකක් තමයි ඒකට යාට ගැලපෙන්නේ. ඒකට ටාගට් මාකට් එක ගැන හිතන්න ඕන ප්‍රීමියම්ස් දෙද්දී. carefully select the premium. අපි ප්‍රීමියම් එක කියන්නේ carefully select කරගන්න ඕනේ. මෙලෝ වැඩකට නැති එකක් මේ දීලා වැඩක් නැහැ.
ඒ කියන්නේ ඒක නිකන් ඇත්තටම ඕන තැනකින් ගන්න පුළුවන් කිසි යුනික්නස් එකක් නැති එකක් මිනිහෙක්ට දුන්නොත් මේ මොකද්ද මේක මේ දුන්නේ ඇති වැඩක් තියනද කියලා බලනවානේ. එතකොට carefully select the premium. ඒකත් එකක්. ඊළඟට premium reinforce the firm's product and image. premium එකකින් අනිවාර්යයෙන්ම කම්පැනි එකේ ඉමේජ් එක වැඩි කරනවා. එතකොට මිනිස්සු කතා වෙනවානේ ශාමි පොඩි ළමයි වුණත් කතා වෙනවානේ. එතකොට මට හැමදාම මෙහෙම මේ මැක්ඩොනල්ඩ් යන්න ඕන මට KFC යන්න ඕන එතනට ගියාම එහෙම ටොයිස් හම්බ වෙනවා. එතකොට අම්මලට බල කරන එකයි යන්න කියලා. අර ඒ වගේ එහෙම ඉමේජ් එක වැඩි වෙන්න පුළුවන් මේ ප්‍රීමියම් එක නිසාම. ඒක පොඩි අයට කියලා විශේෂයක් නැහැ. ලොකු කෙනෙක්ට උනත් හරියට ප්‍රීමියම් එකක් දුන්නොත් මේ එක ඉමේජ් එක රේන්ෆෝස් කරන්න බලපානවා. integrate the premium with other IMC tools. දැන් ඇඩ්වර්ටයිස්මන්ට් එක එකක් කියලා ස්ටෝර් එකට ආවම තව එකක් දීලා වැඩක් නැහැ. අපි කමියුනිකේට් කරන අපි අනිත් පාවිච්චි කරන tools තියෙනවානේ ප්‍රොමෝෂන් tools ඇඩ්වර්ටයිසිං වේවා ඊළඟට මොකක් හරි ස්පොන්සර්ෂිප්ස් මොන හරි මොකක් හරි ස්පොන්සරින් එකක් වෙන්න පුළුවන් ඉවෙන්ට් එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් දැන් මෙතන sales promotion consumer promotion එතකොට හැම එකක්ම එකට සම්බන්ධ වෙන්න ඕන. ප්‍රීමියම් එක විතරක් නෙමෙයි ඇඩ්වර්ටයිසිං වලිනුත් ඒක හරියට කමියුනිකේට් කරන්න ඕන. ඒ ටික තමයි ප්‍රීමියම් යටතේ කියන්න තියෙන්නේ. තමන් හරි කියන්න තියෙනවා තමාෂා. නෑනේ එච්චරයිනේ. හරි ඊළඟට අපි යමු contestant sweepstakes වලට. මේකත් එක consumer promotion වර්ගයක්. මේකෙදි contest එකක් කියලා කියන්නේ තරගයක් නේ මොකක් හරි තරගයක් පවත්වනවා. මේකත් customers ලා attract කරගන්න මොකක් හරි තරගයක් පවත්වනවා. එතකොට මේ contest එකේ sweepstake එකේ වෙනස වෙන්නේ contest එකේදී අනිවාර්යයෙන්ම customer මොකක් හරි activity එකක් skill එකක් perform කරන්න ඕන. හරිද? මොකක් හරි activity එකක් perform කරන්න ඕන. එක්ක ඔයා ඇවිල්ලා මොකක් හරි පොඩි video clip වගේක් දාන්න. එහෙම නැත්නම් මොකක් හරි මේ questions මොන හරි අහන activity එකක් නේ. ඒ වගේ මොකක් හරි තරගයක්. ඔය identity රසපැන උදාහරණ දීලා තියෙන ඒ වගේ. එතකොට අනිවාර්යයෙන්ම can require purchase to enter the contest. අනිවාර්යයෙන්ම අපි මේ භාණ්ඩ මිලදී ගන්නත් ඕන ඒ contest එකට ඇතුල් වෙන්න. දිනනොත් අපිට තෑගි හම්බ වෙනවා. හරිද? එතකොට customers ලා දැන් fully ඔය වීඩියෝ ක්ලිප්ස් කරන්න මොන හරි පොඩි එක්ක සින්දුවක් කියන්නේ එහෙම කැමති කට්ටිය ටග් ගාලා ඒ ප්‍රොඩක්ට් එක අරගෙන මේ ස්කිල් එක perform කරලා ඒ contest එකට ඇතුල් වෙනවා. ඒක තමයි contest කියන්නේ. ඒතකොට sweepstake එකේ වෙනස වෙන්නේ මේකෙදි අපි මොකක් කිසිම මේ activity එකක් perform කරන්න එක අවශ්‍යතාවයක් නෙමෙයි. no requirement to perform an activity. එහෙම requirement එකක් නැහැ. හරිද? එතකොට අපිට නිකන් SMS ගහලා එහෙම නැත්නම් ඒ cover referrals කියලා කියන්නේ මොකක් හරි cover අර මොකද්ද label අපි mail කරලා මේ ඒකෙන් referral draw ආදී නේවා. එතකොට කිසිම activity එකක් perform කරන්න නැහැනේ. සමහර වෙලාවට item එක purchase කරන්න ඕනෙත් නැහැ. අපේ නැන්ද ගන්න product එකේ label එක මම post කරනවා. අර එහෙම වෙන්න පුළුවන්. එතකොට cannot require the purchase at all. හැමතිස්සෙම purchase කරන්න ඕන කියලා එකක් නැහැ. SMS කරන ඒවාට එහෙම. එතකොට sweepstake එකේ contest එකේ වෙනස ඇහුවොත් ඒක අරක අනිවාර්ය activity එකක් perform කරන්න ඕන. මේක එහෙම එකක් නැහැ. must publish odds of winning කියලා එකක් තියෙනවා නේද? sweepstake වල තියෙන්න ඕන දෙයක්. ඒ කියන්නේ මිනිහෙක්ට දැන් consumer කෙනෙක්ට මෙහෙම sweepstake එකක් තියෙනවා කියලා දැම්මට පස්සේ මේක මේක සාර්ථක වෙයි මේක කියන්නේ අපිට ජයග්‍රහණය කරන්න පුළුවන් වෙයි කියලා මේ නිකන් අර probability එකක් තියෙනවා කියලා දැනෙන්න ඕන. The probability expressed as a ratio that certain event will take place. ඒ event එක කියන්නේ ඒක සිද්ධ වෙයි කියලා මේ හැකියාවක් තියෙනවා කියලා පෙන්වන්න ඕන. දැන් හිතන්න ඔයා මොකක් හරි කම්පැනි AB මොන හරි විකුණනවා. ඔයා කියනවා මේ නම්බර් එක ටොනික් පියන ඇතුලේ තියෙන එක ඒ නම්බර් එක SMS කරන්න. SMS කරාට පස්සේ ඔයාලට බයිසිකලයක් හම්බ වෙනවා කියලා. ඔන්න sweepstake එක. randomly select කරගන්නේ. හරිද? දැන් ඔයා මාස 6ක් තිස්සේ ඔක කරනවා.
හරිද ඒනට ඊට පස්සේ ටික කාලයක් යද්දී ඇඩ්වර්ටයිස්මන්ට් එකක් නවත්තලා දානවා. එතකොට මිනිස්සුන්ට odds of winning නැහැ නේ. කියන්නේ මිනිස්සු බලනවා මේ එහෙන වංචාවක් නෙමේ කරේ කියලා. අඩුම තරමේ මිනිස්සුන්ට පේන තෑග්ගක් දෙකක්වත් දෙන්න ඕන. ඒ වගේ sweepstake වල ඒකත් බලපානවා. randomly select කරගන්න. random කියලා තියෙන එකයි. එතන මේකේ perceived value එක කියලා කියන්නේ consumer selective. ඒ තිලා ඔය consumer selective කියන එක පොඩ්ඩක් තේරුණාද? හරිද? බලන්නම් ඒක ඇත්තට මට එතන ලොකු අයිඩියා එකක් නැහැ. කොහොම හරි perceived value කියන්නේ the decision to enter to the contest. එහෙම නැත්නම් contest එකට වෙන්නත් පුළුවන් මේක sweepstake එකට වෙන්නත් පුළුවන්. කෙනෙක් මේකට ඇතුල් වෙනවා කියලා තීරණය කරන එක. Decision to enter to the contest or sweepstake is most often based on the perceived value. අපි තීරණය කරන්නේ අපිට තියෙන perceived value එක අනුව තමයි මේකට යනවද නැද්ද කියන එක තීරණය කරන්නේ. Combine with the odds of winning. ඒක අර odds of winning එකත් එක්ක combine වෙලා තියෙන්නේ. odds of winning කියන එක මම පැහැදිලි කරානේ. මේක මේකෙන් අර මේක ඇත්තටම සාර්ථක වෙයි මෙහෙම event එකේ මෙහෙම අපිට rewards හම්බෙයි කියලා තියෙන හැකියාවනේ. odds of winning හරිද? එතකොට ඒකනේ odds of winning කියලා කියන්නේ. එතකොට ඒකත් එක්ක combine වුණාට පස්සේ තමයි perceived value එක එන්නේ. ඒ කියන්නේ අපි හිතනවා මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකේ දැම්මා මෙහෙම මේ අපිට SMS කරොතින් මෙහෙම තෑග්ගක් දෙනවා කියලා දවස් දෙකක් යද්දි මෙන්න ජයග්‍රාහකයෝ කියලා දැම්මත් එක්ක දිගටම SMS කරන්න කියලා මොටිවේට් කරාත් එක්ක එහෙනම් මම මේකට එන්ටර් වෙනවා. ඒ කියන්නේ අපිට perceived value එකක් තිබ්බා. මම නිකන් සරල උදාහරණයකින් කිව්වේ the decision consumer selective කියන්නේ අර හැම කස්ටමර්ටම මේකට එක්පාර්ට් කරන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. අර කූපන් වගේ නෙවෙයි කියලා කියන්නේ. කට්ටියකට මේ දෙනවා කියන්නේ. මේක මම ලියාගෙන තියෙන විදිහට ඒක. හරි නේද? එතකොට කොහොමද රැන්ඩම් නේද? ඒ කියන්නේ රිෆල් ඩ්‍රෝ එකක් ගත්තත් ඔව්. කෙනෙක්ට තියෙන perceived value එක මේකේ හරිම important. ඒ කියන්නේ යාට හම්බෙන extrinsic value එක සහ intrinsic value එක. අපි කලින් කතා කළා extrinsic value කියලා කියන්නේ attractiveness of the price. ඒ කියන්නේ අපිට හම්බෙන්නේ bicycle mountain bicycle එකක් හම්බෙන්නේ. ෂා මේ SMS යගේ හොම් mountain bicycle එකක් හම්බෙනවද? අර ඒ වගේ නිකන් price එකේ attractiveness. එහෙම නැත්නම් run පවුමක් දෙනවා. අර ඒ වගේ. intrinsic value එක තියෙන්නේ දැන් අපි හිතමුකෝ contest එකක් කියලා. ඒකේදී අනිවාර්යෙන් skill එකක් perform කරන්න එපේ. එතකොට ඒක නිකන් හරි පොඩි ජොලියක් fun එකක් තියෙනවා. ඒකට නිකන් ඒ සමහරු ජොලියටත් SMS ගන්න, සමහරු ජොලියටත් ඔය post card එහෙම ඒවා යවන අය ඉන්නවනේ. එතකොට පොඩි intrinsic value එකක් තියෙනවද කියලා බලන්න. ඔය දෙකම එකතු වෙලා ඒකත් එක්ක odds of winning එකක් තියෙනවා නම් ඔන්න perceived value එක හයි මිනිස්සු තීරණය කරනවා මේ වගේ ඒවාට apply කරන්න. ඒ විදිහට අපි හදා ගන්න ඕන අපේ contest එක එහෙම නැත්නම් sweepstake එක. ඔය ටිකට් දිනුම් අදින් ඔය ඒවත් ඕකට තමයි අයත් වෙන්නේ. ඉන්ටර්නෙට් and social media හරහා ඕක වෙනවා. ඒක දැන් අපිට ඕන උදාහරණයක් ගන්න පුළුවන් සයිබර් වේව් එකේ අර LPL කාලේ අපි කරේ ඒක ඇවිල්ලා එතකොට ප්‍රශ්නයක් අහපු එකක්නේ. එතකොට contest එකක්. එතකොට සයිබර් වේව් එකේ උදාහරණයක් අපි ඔන්ලයින් කරේ ඉන්ටර්නෙට් and social media එක පොපියුලර් වෙන එකක් බවට පත් වෙලා තියෙනවා. increase intrinsic value interactive දැන් ඒකට කට්ටිය join වෙලා උද්‍යෝගයෙන් කරනකොට අර interactive game එකක් විදිහට යනකොට ඒකේ intrinsic value එක වැඩි සහ cost එක අඩුයි. හරිද? අපිට දැන් physically දේවල් arrange කරන්න ඕනේ නැහැ. හරිද? එතකොට ඒකේ cost එක අඩුයි. මේකේ goal එක තමයි encourage traffic එකක් ඇති කරන්න product එකට. කට්ටිය නිකන් පිස්සුවෙන් වගේ මේකට SMS ගහයි apply කරයි ඒ වගේ නිකන් පොඩි එකක් traffic එකක් ඇති කරන්න ඊළඟට sales වැඩි කරන්න ඊළඟට intrinsic reward එක customers ලව ආපහු attract කරගන්නත් උදව් වෙනවා. ඒ කියන්නේ intrinsic විතරක් නෙමෙයි extrinsic value එකත් එහෙමයි. ඒ කියන්නේ අපිට ඒ contest එකට participate වෙලා අමුතු fun එකක් හම්බුනොත් ඊළඟ සැරේත් ආපහු ඒ වගේ එකකට apply කරන්න කැමතිනේ.
ඒ ප්‍රොඩක්ට් එක අරගෙන ඒ වගේ. එතනින් ඉවරයි contest and sweepstakes. ඊළඟට අපි බලමු refunds and rebates. හරි. refunds and rebates කියන්නේ නිකන් හරියට ආපසු ගෙවීමක් වගේ. මේක දෙකෙන්ම වෙන්නේ එකම දේ 9 වෙනස විතරයි. ඒ කියන්නේ රිෆන්ඩ් එකක් හම්බෙන්නේ soft goods වලට. අපි එදිනදා පාවිච්චි කරන පොඩි පොඩි දේවල් තියෙන ආහාර, ඇඳුම්, ඊළඟට වෙන වෙන එන්නේ වගේ පොඩි පොඩි කියන්නේ සාමාන්‍ය සාපේක්ෂව මුදලින් අඩු ඒවට soft goods වලට රිෆන්ඩ්ස් හම්බෙන්නේ. රිබේට්ස් හම්බෙන්නේ ඔටෝ කියන්නේ hard goods වලට. අපි සෑහෙන මුදලක් ආයෝජනය කරලා ගන්න දේවල් ඔටෝමොබයිල්ස්, එහෙම නැත්නම් lands, properties මොනවා හරි ඒවා hard goods වලට හම්බෙන්නේ rebates. එතකොට මේවා hassle to redeem මේ වගේවා ඇත්තටම ගෙවන්න අමාරුයි කියලා කියනවා. hassle to redeem now accepted by customers. එකපාර දුන්නාට පස්සේ customers දිගටම බලාපොරොත්තු වෙනවා. මම උදාහරණයක් කියන්නම් ඕකට. අශෝක මැඩම් කිව්වා මේ අර vehicle එක ගත්තට පස්සේ දැන් හිතන්න vehicle එක ගත්තට පස්සේ ආපහු දැන් සල්ලිත් ගෙවලා ඔක්කොම කරාට පස්සේ දැන් vehicle එක ඔටෝමොබයිල් විතර hard good එකක් නේ. එතකොට රිබේට් එකක් තමයි හම්බෙන්නේ. 25000ක් ආපහු හම්බුණාලු. එයාලට හිතා ගන්නත් බැරුව ගියාලු 25000ක් දන්නේ මම නිකන් කිව්වේ කීයක් හරි හම්බෙලා ආපහු. හරිද? 25000ක් කියලා හිතුවක අන්න ආපහු හම්බෙනාලු. එයාගේ account එකට වැටෙනවලු. එතකොට බැලුවලු ඒ කොහොමද එහෙම උනේ කියලා බැලිනා රිබේට් එකක් දීලා තියෙන්නේ. හැබැයි ඒගොල්ලෝ කරන්නේ අර කලින් අර ඔටෝමොබයිල් එකේ ගානට මේ 25000ත් ඇඩ් කරලාම දෙනවා. අන්තිමට නිකන් මෙන්න ඔයාට රිබට් එකක් හම්බෙනවා කියලා මේ කස්ටමර්ට ඔලුවට දාන්න වගේ ආපහු දෙනවා. එතකොට අපිට පොසිටිව් ඉමේජ් එකක් ඇති වෙනවනේ මේ කම්පැනි එක ගැන. මේගොල්ලෝ කෑෂ්බැක් එකක් වගේ නිකන් ආපහු දුන්නා මේ මරුනේ කියලා. ඊට පස්සේ ආපහු දන්න අයටත් කියනවා මෙහෙම ගන්න ටොයොටා එකෙන් ගන්න. එතකොට මෙහෙම හම්බෙනවත් එක්ක කියලා. ඊට පස්සේ ඒක දුන්නේ නැති වුනහම කස්ටමර් ඩිසැටිස්ෆයිඩ් වෙනවා. ඒ දෙකයි අර now customers expected කියලා කියන්නේ. ලංකාවේ නම් ඉතින් soft goods වලට ඔය වගේ refunds දෙනවා හරි අඩුයි. rebates උත් අපි ඉතින් වැඩි අහලා නැහැනේ. ඒක තමයි තියෙන්නේ. ඊළඟට sampling වලට යමු. හරි. sampling කියලා කියන්නේ actual delivery of a product to customers for their use or consumption. sample එකක් දීලා බලනවා. පාවිච්චි කරලා බලන්න. හරිද? දෙන්නේ free. Here's the top search result. හරිද? දෙන්නේ free. free දෙන්නේ පාවිච්චි කරලා බලන්න කියලා මොකක් හරි product එකක් වෙන්නත් පුළුවන්, service එකක් වෙන්නත් පුළුවන්. ඊළඟට B2B prospects කියලා කියන්නේ අපි හිතමු potential clients අපි හිතමු ගොඩක් වෙලාවට business to business සේවා market වල ඕක වෙනවා. ඒගොල්ලෝ ගොඩක් වෙලාවට sample check කරලා බලලා දැන් හරි building construction කරන කෙනෙක් මොන හරි ගන්න යනකොට එයාලා අදාළ material පොඩක් sample check කරලා බලනවානේ. ඒකට B2B ඒවල ගොඩක් පාවිච්චි වෙනවා. service sampling කියලා කියන්නේ ඕක goods විතරක් නෙමෙයි service කරගෙන යන කට්ටියටත් ඕක මේ දෙනවා samples දෙනවා. උදාහරණයක් විදිහට ඔය doctorsලාට ඇවිල්ලා දෙන්නේ මේ මොකක් හරි pharmaceutical කට්ටිය මේ බෙහෙත් මේ try කරලා බලන්න කී එහෙම අන්න ඒ වගේ ඒවා. එතකොට මේ sample distribute කරන්න පුළුවන් එක එක විදිහේ. in store distribution අපි store එක ඇතුළට ගියාට පස්සේ ඔය එක එක කට්ටිය agents brand ambassadors ලා හරි කවුරු හරි ඉඳලා අපිට දෙන්නේ මේක try කරලා බලන්න මිස් මේ අලුත් product එකක්. ගොඩක් වෙලාවට sample දෙන්නේ එහෙමනේ මොකක් හරි අලුතෙන් product එකක් ආවට පස්සේ customer experience කරලා නැති වෙලාවට මේ දෙනවා මේ බලන්න මේක කොහොමද හොඳයිද කියලා. එහෙම නැත්නම් direct sampling. කෙලින්ම ගෙදරට එවනවා. එහෙම නැත්නම් මේ ඔය කීල්ස් එක පටන් අර අලුත් විදිහට green color එකකින් පටන් ගන්නකොට ඒගොල්ලෝ මේ ඕක කරා මට මතක හැටියට. කීල්ස් එකේ බෑග් එකකුයි
නිකන් අර going green concept එකත් එක්ක ඒගොල්ලෝ ටිකක් කරා ඒක direct sampling. ගෙදරටම sample එක එක්කෝ ගෙදර කවුරුත් හිටියේ නැත්නම් ඉස්සර දොරගොඩ ගාවින් තියලා හරි යනවා. ඊළඟට response sampling ඒකෙදි අපි අහුවත් තමයි දෙන්නේ. හරිද? අපිට කිව්වොත් අපිට මේක පොඩ්ඩක් බලන්න ඕනි. කියන්නේ රස බලන්න ඕන කියලා. එතකොට අපිට ටෙස්ට් කරලා බලන්න දෙනවා free of charge. cross rough sampling කියන එක අපි cross roughing කියන එක කලිනුත් කතා කරා. ඒකේ කිව්වේ මේ අර වෙනත් ප්‍රොඩක්ට් එකකට ඇටච් කරලා දෙනවා sample එක. ඔයා යනවා මොකක් හරි ගන්න අපි හිතමු ෂැම්පු එකක් මට ෂැම්පුම තව මතක් වෙන්නේ ගණන් ගන්න එපා. ෂැම්පු එකක් ගන්න යනවයි කියලා ඔයාට ඒකට ඇටච් කරලා දෙනවා කන්ඩිෂනර් පොඩි මේ ෂැෂේ පැකට් එක. හරිද? එතකොට cross rough sampling එක. media sampling එතකොට media sampling නම් ලංකාවේ හරි අඩුයි. මම නම් එක්ස්පීරියන්ස් කරලා නැහැ. ඒ කියන්නේ මොකක් හරි ඔය මැගසින් වල printed media වල sample එකක් දානවා. ඔය උදාහරණ දාගෙන ෆොරින් මැගසින්ස් වල තියෙනවලු perfume stickers. මෙහෙත් ඇති ඒ ස්ටික් එක ගලවලා බලපුවහම ඒ perfume එකේ smell එක ඒ විදිහටම තියෙනවා. එතකොට ඒක media sampling. printed media එක attach කරලා යවන්නේ. professional sampling එක තමයි අර doctors ලා ගාවට එහෙම නැත්නම් තව අපි හිතමු මොකක් හරි ප්‍රොෆෙෂන් එකක් කරන කෙනෙක් ගාවට ඒ අදාළ දේවල් මේ බලන්න කියලා try කරලා බලන්න කියලා ඒජන්ට්ස් ලැබිලා දෙන්න පුළුවන්. ඊළඟට selective sampling කියලා කියන්නේ මොකක් හරි selective group එකක් තෝරගෙන අපිට sample දෙනවා. හරියට අපි හිතමු කැම්පස් එකට ඇවිල්ලා මොකක් හරි ආයුර්වේදික් brand එකකින් ඇවිල්ලා මොන හරි මේ sample බෙදන. එතකොට target selective group එකක් ඉන්නේ university students ලා. එතකොට මේකේ benefits තමයි අලුත් product එකක් අනිවාර්යයෙන්ම introduce කරනකොට ඇත්තටම sampling හරිම හොඳයි. මොකද කවුරුත් product එක දන්නේ නැහැ, experience කරලත් නැහැ. එතකොට sampling හොඳයි. එතකොට generate interest in it. customers ලාට මේක ගැන interest එකක් ඇති කරනවා. අලුතෙන්ම product එකක් කියන්නේ පාවිච්චි කරලා නැහැනේ. එතකොට සමහර විට sample එක නිසා කැමැත්තක් ඇති වෙන්න පුළුවන්. ඒ විතරක් නෙමේ customers ලගෙන් information collect කරගන්නත් පුළුවන්. මේ sample එකකින්. එතකොට sample එක දීලා හොඳයිද කියලා අපිට එහෙම අහන්නත් පුළුවන්නේ customers ලගෙන් මේක ඒවලේ try කරලා දැන් ඔය in-store වගේ නේ අපි response sampling වගේ ඒවලේ try කරලා බලනවානේ. එතකොට අපිට පුළුවන් මේ customers ලගෙන් feedbacks උනත් ගන්න. එතකොට successful sampling involves targeting the right audience. හරි audience එක අපිට ගැලපෙන audience එක at the right venue. නිවැරදි කියන්නේ හරි ප්ලේස් එකේදී කියන්නේ හරි තැනේදී හරි වෙලාවට අපි තෝරගන්න ඕන. ඔයා අලුතෙන්ම ප්‍රොඩක්ට් එකක් ඉන්ට්‍රොඩියුස් කරන්න යනවා නම් ඔන්න රයිට් ටයිම් එක දැන් තමයි සාම්පල් එකක් දාන්න ඕන. අපේ ටාගට් ඔඩියන්ස් එක වැඩිපුරම ගැවසෙන්නේ කොතනද කියලා අපි බලලා ඒ තැනට දෙන්න ඕන. හරිද? එතකොට ඒකෙත් ඒගොල්ලෝ වැඩි හරියක් මෙන්නේ කොයි ටයිම් එකේද කියලා බලලා ඒ වෙලාවට දෙන්න ඕන. නැතුව මේ අපිට හිතුමනාපෙට ටවුන් ගාන ඉඳලා සාම්පල් බෙදුවට හරියන්නේ නැහැ. එතකොට successful sampling involves targeting the right audience at the right venue at the right time. ඒක වැදගත් sampling වලදී. හරි නේද? ඒක ප්‍රශ්න දිනන මොන හරි? හරි අපි එහෙනම් යමු consumer promotion එකේ අන්තිම type එකට bonus packs. consumers ලව attract කරගන්න short term එකේ sales වැඩි කරගන්න consumers ලා හරහා කරන්න පුළුවන් අන්තිම strategy එක තමයි consumer promotion එක තමයි bonus pack එක. ඒ කියන්නේ අපි මොකක් හරි special pack එකක් offer කරනවා. හරිද? මොකක් කියන්නේ කලින් අපි හිතමු සබන් කැටයක් දෙනවා එකම ගානට තමයි අපි මේ සැරේ ඔන්න එක්ස්ට්‍රා සබන් කැටයක් එක මෙන්න බෝනස් පැක් එකක් කියලා දෙනවා. එතකොට අයිටම් ගාන වැඩි කරලා පැක් එකට අයිටම් ගාන වැඩි කරලා තමයි දෙන්නේ. එක්ස්ට්‍රා ප්‍රොඩක්ට් ඉන් ස්පෙෂල් පැකේජ්. එතකොට මේකේ ඔබ්ජෙක්ටිව්ස් කිහිපයක් තියෙනවා. increase the usage of product. ඉස්සර එක සබන් කැටයක් පාවිච්චි කරපු මිනිස්සේ අපි හිත මාසයක් එක සබන් කැටයක් ගන්නවා කියලා
මම දන්නේ නැව නිකන් කිව්වේ. හරිද? එතකොට තනි පාවිච්චිය කොහොමද දන්නේ නැනේ. අපි හිතමු එක සබන් කැටයක් මාසයක් පාවිච්චි කරනවා කියලා. එතකොට දැන් බෝනස් පැක් එක නිසා මේ මොනසා මේ මාසේ සබන් කැට දෙකක් ගේනවා. හරිද? එතකොට ඒ මාසෙත් තේරෙනවා මම නිකන් කුණු පෙරේතයා වගේ මාසයක් එකම සබන් කැටයක් ගෑවනේ සබන් කැට දෙකක් පාවිච්චි කරනවා නම් හොඳයි තමයි කියලා ඔන්න යා ඒකට පුරුදු වෙනවා. increase the usage of product. ඒක එක objective එකක්. match of preempt competition. ඒ කියන්නේ competition එකට ඒ කියන්නේ action එකක් විදියට පෙර සූදානමක් විදියට preempt competition එක ඒ කියන්නේ ඒකට පෙර සූදානමක් විදියට මේක ගන්න පුළුවන්. ඔයාලා නිකන් රිසර්ච් කර ඉන්නකොට ඔයාලා නිකන් EM වගේ දැනෙනවා මොකක් හරි කම්පැනි එකක් මේගොල්ලෝ ටිකක් මේක ක්වොන්ටිටි එක වැඩි කරන්නයි යන්නේ. ඊට කලින් අපි ඉක්මන් වෙන්න ඕනේ කියලා බෝනස් පැක් එකක් දාලා මිනිස්සු අල්ල ගන්න පුළුවන්. ඊළඟට develop customer loyalty. customers ලගේ loyalty එක වැඩි කරගන්න මේක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම new users ලා වැඩි කරන්න කලින් baby ශරමි සබංග පාවිච්චි කර හිටපු කෙනෙක් අර ජොන්සන් ඇන්ඩ් ජොන්සන් එකේ බෝනස් පැක් එක දැකලා baby ශරමි අතහැරලා ජොන්සන් ඇන්ඩ් ජොන්සන් වල shift වෙන්න පුළුවන්. එතකොට අලුත් users ලා attract කරගන්න උදව් වෙනවා. encourage brand switching. ඒක තමයි මේ ඒක අර මම කලින් කියප එක. එතකොට දෙකම එක වගේ ඕවා තමයි objectives වෙන්නේ. ඒක නම් lazy bonus pack එක අපි දැකලා තියෙන දේනේ. ඔය ටික තමයි consumer promotion යටතේ තියෙන. මොන හරි එකතු කරන්න තියනවද තිලා අමාෂා? මිෂෙල් අර මේ පාඩම් පටන් ගද්දිම අර types of consumer promotion වල bonus pack වලට පස්සේ price offs කියලා තියෙනවානේ. ඒක එදා මට මතකයි. මට මේ වෙලාව තිබ්බේ නැහැ මේ උගන්වන්න. මැඩම් මේ මොකද්ද කිව්වේ කියලා මතක නැහැ. කියන්නේ අර මේ reading material බලලා කරන්න කිව්වද? නැත්නම් ඒක නැහැ කිව්වද? price offs නේද? price offs කියන්නේ නිකන් මේ අර වගේම නේදනේ? ඒ කියන්නේ අර අඩු කරලා දෙන එකක් නේද? ඔව් ඒක එහෙම මේ මාත් ලියාගෙන නැහැ. මේ මාත් හිතන්නේ එහෙම තමයි. ඒක මේ සමහරට reading material බලන්න වෙන්නේ. බලන්න වෙයිනේ. මම ඇත්තට මේක ලියාගෙන නැහැ අමාෂා. නැත්තම් කියන්නේ. ඇත්තටම මම ලෑස්ති වුණේ මේ ටිකට විතරයි. trade promotion ඇත්තටම මේ අර ඒකේ තව ටිකක් අර deep කොටස් ටිකක් තියෙනවා. මට ඒ ටික එච්චර ක්ලික් නෑ. මේ අපි ඒකයි අර එදා කරන්න බැරුව ගියේ තැන් ටිකයි දාලා තව එක සෙෂන් එකකින් ඉවර කරමු. මේ කියන්නේ මේකයි අර entertainment marketing part එකයි දාලා ඉවර කරමු නේද? තව එක සෙෂන් එකකින්. එහෙම කරමුනේ. ප්‍රශ්නයක් නැද්ද? ඒතර මේ හතරක් තියෙනවානේ. ඒ හතර පොඩ්ඩක් මේ ඩීප් තියෙනවා. අමාරුයි නේද? ඔව් ඒක තමයි. රෙකෝඩින් එක නවත්තමු නේ.